කොටස් හතරක් අවසන් කරලා තියෙනවා. පාඩමක් වශයෙන් ගත්ත කොටස් හතරක් මම කරා. දැන් අපි අද පස්වෙනි කොටස ඉදිරියෙන් ආරම්භ කරනවා. ඒතර මම මුලින්ම මතක් කරොත් අපි අවසානයේ අපි නැවතුනේ කොතනින්ද කියලා අපි හතරවෙනි කොටසේ නැවතුනේ නිශ්චායකයේ අගය සිරීම කියන කාරණාව. AB CD නිශ්චායකයක් දුන්නොත් නිශ්චායකයේ අගය සොයන කතාව අපි කරා. ඊළඟට තව න්‍යාසයක් අපිට දීලා තියෙනවා A සමානයි 3 4 2 1. දැන් මේ න්‍යාසයේ ප්‍රතිලෝම න්‍යාස සොයන කාරණාව තමයි අපි කරේ. නිශ්චායකයේ අගය සොයන එක කරා. හරි. ඊළඟට මේ A කියන කෙනාගේ ප්‍රතිලෝම න්‍යාසය. ඒක අපි කිව්වා A ඉන්වර්ස් කියන කෙනා ලියන්න පුළුවන්. A ඉන්වර්ස් සමාන 1ට නිශ්චායකයේ ඊගර නිශ්චායකයේ වතාවක් මේ න්‍යාසයේ වෙනසක් කරන්න මොකද්ද වෙනස අපි කිව්වා ප්‍රධාන විකරණ. ප්‍රධාන විකරණයේ තියෙන අවයව මාරු කරන්න. ඒ කියන්නේ මෙතන 1යි 3යි වෙන්න ඕනේ. දෙවෙනි විකරණයේ තියෙන අවයව වෙන වැඩි කරන්න කියලා කිව්වා. මොන කාරණාවක් කිව්වේ? එතකොට අපි කිව්වා නිශ්චායකයක අගය සොයන කාරණාව කතා කරා. ඊළඟට නිශ්චායකයක් ඇසුරෙන් න්‍යාසයක ප්‍රතිලෝම න්‍යාසය සොයන්නේ කොහොමද කියන කාරණාව තමයි කරේ. හරි ඉතින් අපි ඒ ගණන් කිව්වෙත් කරන්න කියලා කිව්වා. දැන් ප්‍රශ්නේ තියෙන්නේ වෙන මෙතන. මේ ක්‍රමය ලේසි මේ ක්‍රමය. නිශ්චායකයේ ඇසුරෙන් න්‍යාසයක ප්‍රතිලෝම න්‍යාසය සෙවීම කියන කාරණාව සුළු කිරීමට ලේසි වුණාට අපේ සිලබස් එකේ කම්බයින් මැත් සිලබස් එකේ මේ ක්‍රමයට ලකුණු දෙන්නේ නැහැ. මේ ක්‍රමයට අපි උනන් ගාන හරිද කියලා බලන්න පුළුවන් මේ ක්‍රමය භාවිතා කරලා මතක තියාගන්න විභාගෙදී කවුරු කෙනෙක් මේ ක්‍රමය භාවිතා කරලා ප්‍රතිලෝම න්‍යාසය සෙවුවොත් මේ ක්‍රමය භාවිතා කරලා ප්‍රතිලෝම න්‍යාසය සෙවුවොත් මේකට ලකුණු නැහැ. හරි මේකට ලකුණු බිඳුවක් වශයෙන් තමයි සාමාන්‍යයෙන් සැලකන්නේ. මේක අපේ සිලබස් එකේ නැහැ කියලා තමයි කතාවක් වෙන්නේ. ඊතරක් බලමු කොහොමද අපි සිලබස් එකට අදාළව ප්‍රතිලෝම න්‍යාසයක් සොයන්නේ කියලා. මතක තියාගන්න මේ ක්‍රමය වැරදි නෑ. මෙහෙම ක්‍රමයක් තියෙනවා. මේක හරියටම උත්තර එනවා. හැබැයි අපේ සිලබස් එකේ මේ ක්‍රමය පිළිගන්නේ නැහැ. මේ ක්‍රමය පිළිගන්නේ නැහැ අපේ සිලබස් එකේ. ඒත් මේකට ලකුණක් ලැබෙන්නේ නැහැ. හැබැයි අපිට පුළුවන් අපි ගානක් හදලා උත්තරේ හරිද කියලා නම් මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි. මේ ක්‍රමය මතක තියාගන්න. මේක මතක කරලා දාන්න මේ ක්‍රමය මතක තියාගන්න. අපි මේ ඉතින් බලමු කොහොමද අපේ සිලබස් එකේ හැටියට ප්‍රතිලෝම න්‍යාසයක් හොයාගන්නේ කියලා. දැන් බලමු කොහොමද අපේ සිලබස් එකට අදාළව ප්‍රතිලෝම න්‍යාසයක් හොයන්නේ කියලා. එතකොට මෙන්න මේ කාරණාවේදී අපිට අවශ්‍ය වන ප්‍රකාශන කීපයක් තියෙනවා නැත්නම් දැනගත යුතු කාරණා කීපයක් තියෙනවා. පළවෙනිම දේ යම් න්‍යාසයක් ඒකක න්‍යාසයෙන් ගුණ කරා. යම් න්‍යාසයක් ඒකක න්‍යාසයෙන් ගුණ කරාම අපිට එම න්‍යාසය ලැබෙනවා කියලා කියනවා. උදාහරණයක් වශයෙන් මට දීලා තියෙනවා b සමානයි 1 2 3 4. I කියන්නේ එක න්‍යාස 1.1. එතන මේ b හා I ගුණ කරා. b වැඩි කිරීම I කියන එක අපිට ලියන්න පුළුවන් 1 2 3 4 මෙතන 1.1. එතන ගුණ කරාම අපිට ලැබෙන පිළිතුර වෙන්නේ 1 වැඩි කිරීම 1යි 2.1. 1යි 3යි 1 වරක් 0.0 දෙවරක් 2යි 3 වරක් 0.0 4ක් 4යි. bi සමානයි මෙන්න මේ න්‍යාසය. ඒතර මේ තියෙන I b කියන න්‍යාසයම තමයි. එහෙනම් ලියන්න පුළුවන් bi සමානයි b. ඒතර මතක තියාගන්න යම් න්‍යාසයක් ඒක න්‍යාසයෙන් ගුණ කරාම ඒක න්‍යාසයෙන් ගුණ කරාම අපිට එම න්‍යාසයම ලැබෙනවා. ඒතර ඒකම කාරණාවත් එක්ක අපිට ලියන්න පුළුවන් b කියන න්‍යාසය. b න්‍යාසයක් I ඒක න්‍යාසයත් එක්ක වැඩි කරාම අපිට ලැබෙන්නේ b න්‍යාසයම තමයි. C කියලා කෙනෙක් I වලින් වැඩි කරොත් ලැබෙන්නේ C. ඔක අනිත් පැත්ත ගත්තා. ඒ කියන්නේ අපි A කියන කෙනාම I වලින් නෙමෙයි. I වැඩි කිරීම ඒකක න්‍යාසය හැබැයි ලේ න්‍යාසයෙන් ගුණ කරොත් අපිට ඒක ලැබෙන්නේ A න්‍යාසයම තමයි. තව විදියක් කිව්වොත් ඒක න්‍යාසය D වලින් ගුණ කරොත් ඒ ලැබෙන්නේ D න්‍යාසයම තමයි. ඒත් මතක තියාගන්න යම් න්‍යාසයක් ඊට දාලා ඒක න්‍යාසයෙන් ගුණ වෙනවා. යම් න්‍යාසයක් ඊට දාලා ඒක න්‍යාසයෙන් ගුණ වෙනකොට අපිට ඒ තිබ්බ න්‍යාසය ළමක් නැවත ලැබෙනවා. යම් න්‍යාසයක් ඊට අදාළ ඒක න්‍යාසයෙන් ගුණ වෙනකොට අර කලින් තිබ්බ න්‍යාසයක නැත්නම් න්‍යාසය වලින් ලැබෙනවා කියලා කියන්න පුළුවන්. හරි. ඔඩ ටික පැහැදිලි ලියන්න. ඊළඟ කතාව දැන් අපි දන්නවා යම් න්‍යාසයක් ඒක න්‍යාසයෙන් වැඩි කරාම එම් න්‍යාසය ලැබෙනවා. ඒක ප්‍රශ්නයක් නෑ. දැන් ඊළඟ කාරණාව වෙන්නේ යම් න්‍යාසයක් එහි ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරා. යම් න්‍යාසයක්
එහි ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරාම අපිට ඒක න්‍යාසයක් ලැබෙනවා. දැන් අපි දන්නා මේ වෙලාවට ප්‍රතිලෝම න්‍යාසයක් කියන්නේ කවුද ඒක අංකණය අපි දන්නවා. අපි හොයන්න කෙටි ක්‍රමයක් දන්නවා. දැන් කාරණාවද යම් න්‍යාසයක්. යම් න්‍යාසයක් එහි ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරාම අපිට ඒක න්‍යාසයක් ලැබෙනවා. තව විදිහට යම් න්‍යාසයක් තියෙනවා. එහි ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරාම අපිට ඒක න්‍යාසයක් ලැබෙනවා. ඕක තමයි කාරණා. තව දාන්න. C යම් න්‍යාසයක් තියෙනවා. එයාගේ ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරාම ඒක න්‍යාසයක් ලැබෙනවා. යම් න්‍යාසයක් එහි ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරාම ඒක න්‍යාසයක් ලැබෙනවා. ඒතර ඔය අනිත් පැත්තට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ප්‍රතිලෝම න්‍යාසයෙන් අදාළ න්‍යාසය ගුණ කරා ඒත් එන්න ඕන ඒක න්‍යාසයක්. එතන මතක තියාගන්න යම් න්‍යාසයක් හරි ප්‍රතිලෝමයේ ගුණ වුණොත් එන්නේ ඒක න්‍යාසයක්. යම් ප්‍රතිලෝමයක් හා ඒ න්‍යාසයේ ගුණ වුණොත් එන්නේ ඒක න්‍යාසයක් තමයි. එතන මට කියන්න පුළුවන් p කියලා න්‍යාසයක් තියෙනවා. p වතාවක් ඒ ප්‍රතිලෝම න්‍යාසය සමානයි i. p ඉන්වර්ස් වතාවක් p සමානයි i. එහෙනම් ওই දෙක එකතු කරලා අපිට ලියන්න පුළුවන්. p වතාවක් p ඉන්වර්ස් සමානයි p ඉන්වර්ස් වතාවක් p සමානයි ඒක න්‍යාසය කියන කාරණා. පොඩ්ඩක් ඔබත් පැහැදිලි ලියන්න. ඊළඟ මාතෘකාව ලියගන්න දෙක වැඩි කිරීම දෙක න්‍යාසයක ප්‍රතිලෝමයේ සෙවි. දෙක වැඩි කිරීම දෙක න්‍යාසයක ප්‍රතිලෝමයේ සෙවි. අතර මේ විදිහට කාරණාවක් ගන්න මොකද්ද කාරණාව? න්‍යාසය. න්‍යාසයක් එහි ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරා. න්‍යාසයක් එහි ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරාම අපිට ඒක න්‍යාසයක් ලැබෙනවා කියන කතාව දන්නවා. න්‍යාසයක් එහි ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරාම ඒකක න්‍යාසය ලැබෙනවා කියලා අපි දන්නවා. දැන් අපි හතරවෙනි වීඩියෝ එකේ කතා කරා කොහොමද දෙක වැඩි කිරීම දෙක න්‍යාසයක ප්‍රතිලෝමය සොයන්නේ. හරි. ක්‍රමයක් දන්නවා අපි. A ඉන්වර්ස් කියන එක නම යන්න පුළුවන්. ඒ කියයට නිශ්චයක වෙන එක කාරණාවක් යන්න පුළුවන්. මේක අද තියාගන්න මෙන්න මේක වැරදි නෙමෙයි මේක ක්‍රමයක් කෙටි ක්‍රමයක්. මේක අපේ සිලබස් එකේ ලකුණක් ලැබෙන්නේ නැහැ. සිලබස් එකේදී ඒතර ඒක වෙන භාවිත කරන්න බෑ. මේක කෙටි ක්‍රමයක් විතරයි. හරි. දැන් බලමු කොහොමද හරි විදියට අපේ සිලබස් එකේ විදියට ප්‍රතිලෝම න්‍යාසයක් සොයන්නේ. ඒක මම ගන්නවා මේ. A කියන එක නම ගන්න A සමානයි 1 2 3 4. A කියන්නේ 1 2 3 4 කියලා ගන්නවා. දැන් A කියන්නේ 1 2 3 4. දෙක වැඩි කිරීම දෙක න්‍යාසය. A කියන්නේ දෙක වැඩි කිරීම දෙක න්‍යාසයක් න A හි ප්‍රතිලෝම න්‍යාසය. A ඉන්වර්ස් කියන එක න එයාගේ අවයව දන්නේ නැහැ. හැබැයි එයා දෙක වැඩි කිරීම දෙක න්‍යාසයක් වෙන්න කියලා දාන්න. අන්න අතනින් අපි ඒක දැනගත්තා. න්‍යාසයක ප්‍රතිලෝම න්‍යාසය වෙනස් වෙන්නේ අවයව විතරයි. න්‍යාසයක ප්‍රතිලෝම න්‍යාසය වෙනස් වෙන්නේ අවයව විතරයි. තරම වෙනස් වෙන්නේ නැහැ. තරම සමානයි. හරි. ඒතර A කියන්නේ දෙක වැඩි කිරීම දෙක න්‍යාසයක්. නැත්නම් A ඉන්වර්ස් කියන්නේ දෙක වැඩි කිරීම දෙක න්‍යාසයක් වෙන්න ඕනේ. මේ අවයව තමයි. මේ අතුරු ඉන්නේ කවුද කියලා තමයි දන්නේ. ඒව අපි දෙයක්. මොකද කියනවා මේක A B C ඊටවත් නැහැ. අවයවයන් වලට මම දාගන්න A B C. මම හිතන අපිට කාරණා පැහැදිලි. මේක තමයි අපි දන්නේ. මොකද්ද? න්‍යාසයක් ඒ ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරාම න්‍යාසයක් ඒ ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරාම අපිට ඒක න්‍යාසයක් ලැබෙනවා. න්‍යාසයක් දීලා තියෙනවා. අපි යාගේ ප්‍රතිලෝමය ලියා ගන්නවා ABCD වලින්. අවයව දන්නේ නැහැ. දැන් අපි ওই ප්‍රකාශනය ලිව්වොත් මම ප්‍රකාශයට ආදේශ කරලා අපි A කියන එක නම දානවා. ඒ කියන්නේ 1 2 3 4. A ඉන්වර්ස් කියන්නේ මෙන්න මේ කාරණාව. එතකොට A B C D. යාළුවා අපි දැනගන්න ඕනේ. ඊළඟට I කියන එක. I කියන්නේ ඒක න්‍යාසය. 1 බිංදුව. A කියන එක නාම අපි දන්නවා අපිට A ඉන්වර්ස් කියන එක නාම තමයි හොයන්න ඕනේ. ඒතර ඒක අපි සාධාරණ ලියා ගන්නවා. ඒකට ආදේශ කරා I කියන්නේ ඒක න්‍යාසය ඒකත්. දැන් මේක අපි සාමාන්‍යයෙන් ගුණ කරන්න තියෙන්නේ. ඒතර මේ ගුණ අපිට ලියන්න පුළුවන්. 1 වැඩි කිරීම A ධන 2යි 3 වැඩි කිරීම A 3යි ධන 4යි ඊළඟට B ධන 2යි B ධන 2යි ඊළඟට 3යි B ධන 4යි 3යි B ධන 4යි ඒක පැහැදිලිව මේ ගුණ කරගත්තා. ඒක සමානයි කියලා කියනවා. මේක සමානයි කියලා කියනවා. 1 බිංදුව 1 න්‍යාසය.
මෙයා සමානයි කියලා කියන එක බිඳුව බිඳුවක න්‍යාස. දැන් අතන අපිට පුළුවන් න්‍යාස දෙකක් සමානයි කියලා කියනවා. න්‍යාස දෙකක් සමානයි කියලා කියන ඒ වගේ තරම සමානයි. මෙයාත් දෙක වැඩි කිරීම දෙක න්‍යාසය. මෙයාත් දෙක වැඩි කිරීම දෙක න්‍යාසය. න්‍යාස දෙකක් දීලා තියෙනවා. එයාගේ තරම සමාන වෙන මට අවයව සමාන කරන්න පුළුවන්. එතකොට පළවෙනියෙම ඉන්නේ a ධන 2c මෙයාගේ 1. a ධන 2c සමාන 1 පළවෙනි සමීකරණය. ඊළඟට මෙතන 3i ධන 4c සමාන බිඳුව. ඊළඟ දෙවෙනි සමීකරණය. ඊළඟට b ධන 2d සමාන බිඳුව. තුන්වෙනි සමීකරණය 3i b ධන 4id සමාන 1යි. හතරවෙනි සමීකරණය. ඔතනින් අපිට සමීකරණ හතරක් තියෙනවා. උදාහරණ පද 4 ABCD. ඔය ටික විසඳලා අපිට පුළුවන් ABCD අගයන් ටික ආවා. හරි මම එතකොට මේ සමගාමී සමීකරණ හතර විසඳගෙන ABCD අගයන් ටික ලබා ගත්තා. ඒ කියන්නේ ඍණ 2යි, B සමාන ධන 1යි, C සමාන 3 බෙදීම 2යි, D සමාන ඍණ භාගය. එහෙනම් ABCD අගයන් දාන්න බැරි. මට එන A ඉන්වර්ස් කියන ප්‍රතිලෝම න්‍යාස ලියන්න පුළුවන්. A ඉන්වර්ස් කිව්වේ A ඉන්වර්ස් සමානයි ABCD. ABC. එහෙනම් A ඉන්වර්ස් කියන එක නරඹ දෙන්න පුළුවන් A ඉන්වර්ස්. A සමාන ඍණ 2යි, B සමාන ධන 1යි, C සමාන 3 බෙදීම 2යි, D සමාන ඍණ භාගය. ඔන්න ඒක. ඊට මොකද මම I කියනවා. අපි ප්‍රතිලෝම න්‍යාස යන්නේ ක්‍රමයක් අපි කලින් දැනගෙන හිටියා. මොකක්ද ඒ ක්‍රමය? නිශ්චායකයේ භාවිතය. නිශ්චායකයේ භාවිතයෙන් ප්‍රතිලෝම න්‍යාස සොයන ක්‍රමයක් දැනගෙන හිටියා. ඒ ක්‍රමයට අපේ සිලබස් එකේ ලකුණු ලැබෙන්නේ නැහැ. ඒ කෙටි ක්‍රමයක් විතරයි. ඒතර අපේ සිලබස් එකේ ලකුණු ලැබෙන්නේ නැත්නම් හරිය ක්‍රමය වෙන්නේ මෙන්න මේ විදියට ප්‍රකාශනයක් භාවිතයෙන් ප්‍රතිලෝම න්‍යාස සෙල්ලන. එතන මොකද්ද ප්‍රකාශනය? මම කියනවා යම් න්‍යාසයක් මේ ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරාම ඒකට න්‍යාසයක් ලැබෙනවා. එතන මේ විදිහට අපිට උදාහරණයක් දීලා තියෙනවා. ඒ කියන්නේ න්‍යාසය. ඒ න්‍යාසය දන්නවා. එහෙනම් ඊට අදාළ ප්‍රතිලෝම න්‍යාසයක් අපි ABCD වලින් ලියා ගන්න ඕනේ. මේ විදිහට ගුණ කරලා ABCD වල සමීකරණ හතරක් කරන් ඇසුරු කරාම අපිට ප්‍රතිලෝම න්‍යාසය ලබා ගන්න පුළුවන්. තව උදාහරණයක් බලමු ප්‍රතිලෝම න්‍යාස සෙවීම ගැන. එතන අපිට B කියන න්‍යාසයක් දීලා තියෙනවා. මට ඕනේ B වල ප්‍රතිලෝම න්‍යාස ලබා ගන්න. එතන අපි ඒකට භාවිත කරන අපේ ප්‍රකාශනය මොකද්ද? B වතාවක්. B inverse සමානයි I. න්‍යාසයක් ඒ ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරාම අපිට ඒක න්‍යාසයක් ලැබෙනවා. එතකොට මම ලියනවා හරි B කියන්නේ දෙක වැඩි කියන දෙක න්‍යාසයක්. එහෙනම් B inverse කියන එක නත් වෙන්න ඕනේ වගේ කෙනෙක්. ඒක අපි ලියා ගන්නවා අපි A B C B inverse කියන එක නම් ලියා ගන්නවා A B C. දැන් ඔය ටික මේ ප්‍රකාශනය ආදේශ කරා. A කියන එක නම ලියන්න පුළුවන්. ඍණ 1 බිංදුව 2 4. ඊළඟ මෙතන ප්‍රතිලෝම න්‍යාසය ABC. ඒක න්‍යාසය 1 බිංදුව බිංදුව 1. ඔන්න උදාහරණයක් තියෙනවා. දැන් ඔක පැහැදිලිව ගුණ කරගත්තා නම් හරි. ඔන්න ලියන මෙතනින් එන්නේ ඍණ A. බිංදුවක් කියන C කෙනෙක් එන්නේ. 2යි A ධන 4යි C. ඊළඟට ඍණ B. බිංදුවක් කියන්නේ ඒක අදාළත්වයක් නැහැ. 2යි B ධන 4යි D. සමාන වෙන ඒක න්‍යාසය වෙන 1 බිංදුව බිංදුව 1. උතරින් අපිට පුළුවන් සමීකරණ හතරක් ලබා ගන්න අවයව සමාන කිරීමෙන් එහෙනම් ඍණ A සමානයි 1යි. ඍණ A සමානයි ඍණ 1යි. ඒ වල ගිලන. ඊළඟ ඍණ B සමානයි බිංදුව. දැන් B සමානයි බිංදුව. B වල ගියත් හරි. 2යි එතන 4යි. 2යි එතන 4යි C සමානයි බිංදුවයි. E සමාන ඍණ 1යි. එහෙනම් මෙතන ඍණ 2 ධන 4යි C සමානයි බිංදුව වෙනවා. C සමානයි භාගයක් වෙනවා. C සමානයි භාගය. C වල ගියත් හරි. ඊළඟට D කියන එක නම් ලියන්න පුළුවන්. 2යි B ධන 4යි D සමාන 1යි. 2යි B ධන 4යි D සමාන 1යි. B කියන්නේ බිංදුව. එහෙනම් 4යි D සමාන 1. එහෙනම් D සමාන 4න් 1. D සමාන 4න් 1. ඒතර ඔය විදිහට අපිට පුළුවන් ABCD අගයන් ටික හොයාගන්න. එහෙනම් ඒ කියන්නේ අපි B වල ප්‍රතිලෝම න්‍යාස හොයාගෙන ඉන්නවා. දැන් මම ලියන්න පුළුවන් B වල ප්‍රතිලෝම න්‍යාසය උනේ AB CD කියන කෙනෙක් අගයන් ටික ආදේශ කරගන්න තියෙනවා.
B වල ප්‍රතිලෝම න්‍යාසය B inverse A වලගේ වෙන ඍණ 1යි B වලගේ බිඳුවයි C වලගේ භාගයයි D වලගේ 4 1. ඔය ආකාරයෙන් අපිට පුළුවන් ප්‍රතිලෝම න්‍යාසය සොයන්න. ඔක ලියා ගන්න තියෙනවා. හරි අපි තව උදාහරණයක් බලමු. C න්‍යාසයක් දීලා තියෙනවා. ප්‍රතිලෝම න්‍යාසය සොයන්න තියෙනවා. ඊට මෙතනදී දෙන අපි ප්‍රකාශනෙ මාරු කරලා අනිත් පැත්තට ලියනවා. C inverse වැඩි කිරීම C සමාන ඒක න්‍යාසය වෙනවා කියන්නේ. කලින් ගණන් වල අපි භාවිත කරේ A වතාවක් A inverse සමානයි I. B වතාවක් B inverse සමානයි I. ඒතර මෙතනම කිව්වා මෙතන මේ B වතාවක් B inverse උනා B inverse වතාවක් B උනා. දෙකම එකයි කියන කාරණාව මම පැහැදිලි කරා. මම මෙතන වෙනසක් පේනවා ඇති. මෙතන තියෙන්නේ B වතාවක් B ගේ ප්‍රතිලෝමය. ඒකත් ඒක න්‍යාසයෙන් සමාන වෙනවා. B ගේ ප්‍රතිලෝමය වතාවක් B. ඒත් ලැබෙන්නේ ඒක න්‍යාසය තමයි. වෙනසක් වෙන්නේ නැහැ. ඒත් අපි ඉස්සර ගණන් කරේ මේ ආකාරයෙන්. දැන් මේ ගණන් මේ විදිහට තමයි කරන්න යන්නේ. හරි. එතකොට C කියන කෙනා දෙක වැඩි කිරීම දෙක න්‍යාසයක් නිසා. C කියන කෙනා දෙක වැඩි කිරීම දෙක න්‍යාසය. එහෙනම් C ගේ ප්‍රතිලෝමයක් වෙන්න ඕනේ එහෙම කෙනෙක්මයි. මම C ගේ ප්‍රතිලෝමය ලියා ගන්නවා. A B C C ගේ ප්‍රතිලෝමය මම ලියා ගන්න A B C D. දැන් මොකක්ද දෙන්නේ අපි සුපුරුදු පරිදි මේකට ආදේශ කරන්න. C ගේ ප්‍රතිලෝමය A B C D C කියන කෙනාට යන්න පුළුවන් 3 4 1 බිඳුව. ඊට දාලා ඒක න්‍යාසය වෙන්නේ 1 බිඳුව බිඳුව. මොකක් කරනවද තියෙන්නේ? C inverse කියන කෙනා C ඒක න්‍යාසය. මෙන්න මේ ප්‍රකාශනයට ආදේශ කිරීමක් කරේ. හරි. එතකොට මේක සුදු කරාම දවරහන් ගන්න කරාට ගුණ ග්‍රාමර ලියන්න පුළුවන් 3A ධන B 3A ධන B 3C ධන B ආය 4A 4A ධන බිඳුව ලියන්න අත්‍යවශ්‍ය නැහැ. ඊළඟ 4C ධන B මොනවා කරනවා කියලා සමානයි ඒක න්‍යාසය. එක බිඳුව බිඳුව. න්‍යාසයන් දෙක ගුණ කරලා ඒක සමාන කරලා ඒක න්‍යාසය. න්‍යාස දෙක දැන් සමානයි කියලා කියනවා. අපි අප සමාන කරන්න තියෙනවා. ඒකට ලියන්න පුළුවන් මෙතන 3A ධන B. 3A ධන B සමාන 1යි. පළවෙනි සමීකරණය ඊළඟට 3C ධන D සමාන බිඳුවයි. දෙවෙනි සමීකරණය මෙතන 4A ධන බිඳුවුන්න සමාන බිඳුවයි. එතන මෙතන ලියන්නේ A සමාන බිඳුවයි. ඒ වෙලාවේ ලබා ගත්තා. ඊළඟට 4C ධන බිඳුව සමාන 1යි. එහෙනම් C සමාන 4න් 1යි. C වෙලාවේ ලබා ගත්තා. A හා C ලාගෙන් දන්නවා A සමාන බිඳුවයි. A සමාන බිඳුව වල දෙන්න ලියන්න පුළුවන් B සමාන 1ක් වෙනවා. A සමාන බිඳුව නම් B සමාන 1යි. C සමාන 4න් 1යි නම් 3 වැඩි කිරීම 4න් 1 ධන D සමානයි බිඳුව නම් D සමානයි ඍණ 3 බෙදීම 4යි. A B C D ආගයන් ටික අපි ආගා. දැන් අපිට වන්ද C inverse කියන ප්‍රතිලෝම න්‍යාසය ලබා ගන්න. එහෙනම් C inverse මත ලියන්න. C inverse සමානයි A B C. ආගයන් ටික ආදේශ කරන්න තියෙන C inverse කියන කෙනා වෙන්නේ A වලගේ අපි ආගත්ත බිඳුවයි B කියන කෙනාගේ වගේ ධන 1යි C කියන කෙනාගේ 4න් 1යි D ඍණ 3 බෙදීම. හරි. එතකොට ඔය කතාව දෙන්න බෑ. ඒ උදාහරණ පොඩ්ඩක් ලියන්න. ඊළඟට ටියුට් එකේ 19 වෙනි පිටුවේ 34 වෙනි ගාන අපි කලින් කරන්න කියලා කිව්වා. එතකොට ඒක කරේ අර කෙටි ක්‍රමය ඇසුරෙන්නේ. 34 වෙනි ගානේ තියෙන ප්‍රතිලෝම න්‍යාසයක් සොයන්න. ඒතර ප්‍රතිලෝම න්‍යාසය සොයන්න ගියම කෙටි ක්‍රමය ඇසුරෙන් දැන් කෙටි ක්‍රමය ඇසුරෙන් නෙමෙයි. දැන් මේ කියලා දුන්න ආකාරයට. මේ කියලා දුන්න ආකාරයට 19 වෙනි පිටුවේ 34 වෙනි ගාන අපිට උත්සාහ කරලා බලන්න. 19 වෙනි පිටුවේ 34 වෙනි ගාන කෙටි ක්‍රමය ඇසුරෙන් නෙමෙයි. දැන් මේ කියලා දුන්න ආකාරයට ගාන උත්සාහ කරලා බලන්න. හරි. දැන් ඒ ගාන උත්තර කරගන්න. තව අපිට උදාහරණයක් දීලා තියෙනවා. ඒකලෝ කියනවා මෙන්න මේ න්‍යාසය. මේ පළවෙනි න්‍යාසය මේ න්‍යාසෙහි ප්‍රතිලෝම න්‍යාසය මෙන්න මෙහා වෙනවා කියලා. මේ දීලා දෙන න්‍යාසයේ ප්‍රතිලෝම න්‍යාසය මෙන්න මේ කෙනා. උදාහරණයක් වශයෙන් අපි කිව්වොත් මේ න්‍යාසය P කියලා. මේ P නම් P වල ප්‍රතිලෝම න්‍යාසය මේ කියන්නේ මෙයා P ඉන්වර්ස් වෙන්න බෑ. මම ඒගොල්ලෝ කාරණාව පැහැදිලිද?
මෙයා P කියලා කෙනෙක් නම් මෙයාගේ ගාන මොනවද කියන්නේ? ගාන කියන මෙයාගේ ප්‍රතිලෝම න්‍යාසය මෙන්න මෙයා. එහෙනම් මම මෙයා P කියලා ගත්තා. මෙයා P ඉන්වර්ස් වෙනවා. දැන් මොකද්ද අපි කතාව දන්නවා ප්‍රතිලෝම න්‍යාසය ගැන දන්න කතාව වෙන්නේ? යම් න්‍යාසයක් එහි ප්‍රතිලෝම න්‍යාසය ගුණ කරාම ඒක න්‍යාසයක් ලැබෙනවා. යම් න්‍යාසයක් එහි ප්‍රතිලෝම න්‍යාසය ගුණ කරාම ඒක න්‍යාසයක් ලැබෙන්න ඕනේ. මොකද අපි දන්න කාරණා. හරි. එතකොට දැන් අපිට ලියන්න පුළුවන් P වතාවක් P ඉන්වර්ස් සමාන ඒක න්‍යාසය. ඒතර P කියන්නේ මෙන්න මෙයා 3 4 බිංදුව 2 P ඉන්වර්ස් කියන එක අපිට දීලා තියෙනවා 2යි P ඍණ 4යි P බිංදුවයි 3යි සමාන ඒක න්‍යාසයයි. එහෙනම් මොකද අපිට කරන්න තියෙන්නේ? න්‍යාස දෙක ගුණ කරන්න. මෙතන ගුණ කරලා මෙයාට සමාන කරලා මෙතන ගුණ කරලා මෙයාට සමාන කිරීමෙන් P කියන එක නා කියලා බා ගන්න පුළුවන්. මෙතන අපිට පුළුවන් 3 2 6යි P බිංදුවයි දෙකයි විදිහට බිංදුව මෙතන බිංදුව. ඊළඟට ඍණ 12යි P ධන 12යි P. ඊළඟට මෙතන බිංදුවයි 6යි P. සමාන එක න්‍යාස. එක බිංදුව මේක සුළු කරාම ඍණ 12යි P ධන 12යි කපලා ගියම මෙතන බිංදුවක් වෙනවා. මට ලියන්න පුළුවන් 6යි P බිංදුවයි 6යි P සමානයි එක බිංදුව. න්‍යාස දෙක සමානයි කියලා කියනවා. එනම් අනුරූප අවයව සමාන කරන්න තියෙන්නේ. මෙන්න පළවෙනි අවයව සමාන කරලා මෙතන 6යි P මෙතන 1. එන 6යි P සමාන 1. එන P සමාන 6යි. P වලින් ගන්න පුළුවන්. ඒක මොකද කාරණාව? අපිට දීලා තිබ්බ න්‍යාසයක් දීලා තිබ්බා. එයාගේ ප්‍රතිලෝම න්‍යාසයක් දීලා තිබ්බා. න්‍යාසය හා ඒ ප්‍රතිලෝම න්‍යාසය දීලා තිබ්බ. අපි දන්නවා න්‍යාසයක් හා ඒ ප්‍රතිලෝම න්‍යාසය ගුණ කරාම ඒක න්‍යාසයක් ලැබෙනවා. ඔය කිව්ව කතාවේ මම මේ දෙනා ගුණ කරලා ඒක න්‍යාසයක් ලබා ගන්නවා. එතන සුළු කරලා අපිට P වලකින් ලබා ගන්න. හරි. ඒතර ඔය වගේම ගානක් තියෙනවා 19 වෙනි පිටුවේ 35 වෙනි ගාන. 19 වෙනි පිටුවේ 35 වෙනි ගාන තෝම කාරණාවක් තියෙන. ඒක පොඩ්ඩක් උත්සාහ කරලා බලන්න. හරි. ඊළඟ කොටසදී පොඩි මාතෘකාවක් ලියා ගන්න. දී ඇති සමීකරණයක් භාවිතයෙන් යම් න්‍යාසයකට අදාළව ප්‍රතිලෝම න්‍යාසය සෙවීම. දී ඇති සමීකරණයක් භාවිතයෙන් යම් න්‍යාසයකට අදාළව එහි ප්‍රතිලෝම න්‍යාසය සෙවීම. දැන් බලන්න මෙතන අපිට දීලා තියෙනවා ඒ වල වර්ග සමීකරණයක් දීලා තියෙනවා. එහි වර්ග සමීකරණයක් දීලා තියෙනවා. පළවෙනි අපිට මේ සමීකරණ සාධන බවෙන්න දීලා කියනවා. ඊට පස්සේ කියනවා 9 A ඉන්වර්ස් 1. A 9 A ඉන්වර්ස් 1 කියලා කියනවා. එතන 9 කියලා කැලකෙන්න ඕනේ. A 9 A ඉන්වර්ස් 1 කියලා කිව්වම දැන් අපි දන්නවා යම් තාත්තුරට. අපි දන්නවා ප්‍රතිලෝම න්‍යාසයක් සොයන්න අපි දන්නවා. ප්‍රතිලෝම න්‍යාසයක් සොයන්න අපි දන්නවා. න්‍යාසය දන්නවා ප්‍රතිලෝම න්‍යාසය සොයන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් අර අපි කෙටි ක්‍රමයෙන් නිශ්චායක ඇසුරෙන් නැත්නම් දැන් අපිට ටිකර කලින් කතා කරපු දෙවෙනි ක්‍රමයකුත් තියෙනවා. හරි. ප්‍රතිලෝම න්‍යාසය සොයන්න ක්‍රම දෙකක් තියෙනවා. නිශ්චායක ක්‍රමයෙන් ලකුණු ලැබෙන්නේ නැහැ. අර කලින් කතා කරපු ක්‍රමයෙන් ලකුණු ලැබෙනවා. ඒතර ඒ ක්‍රම දෙකම නැතුව යම් ප්‍රකාශනයක් ඇසුරෙන් ප්‍රතිලෝම න්‍යාසය සොයන්න කියලා කිව්වොත් මෙන්න මේ විදිහට අපි ගන්න හදන්නේ. පළවෙනි මම මේක සාධනය කරන්න ඕනේ. එතකොට ඒ වල වර්ගයේ ඍණ 2i ධන 2i ඍණ a ධන 2i සමාන බිංදුවක් බව පුරන්න තියෙනවා. ඒත් මේ විදිහට අපි a කියන කෙනාව දන්නවා. එන ඒ වල වර්ගය වල ලියන්න ඒ වල වර්ගයේ සමානයි. ඒ වැඩි කිරීමේ ඒ වතාවක් 1 ඍණ 1 2 බිංදුව 1 ඍණ 1 2 බිංදුව. දැන් මේ වගුණ කරන්න අපිට පුරුදුයි. මෙතනින් එනවා ඒ වල වර්ගයේ සමානයි. එක වැඩි කිරීම 1යි ඍණ 2යි කියන ඍණ 1යි. ඍණ 1යි බිංදුවයි. 2යි ඍණ 2යි. ඒ වල වර්ගය අපි අගේ හොයාගත්තා. එහෙනම් මට පුළුවන් මේක ආදේශ කරන්න. ඒ වල වර්ගය කියන්නේ ඍණ 1 2 ඍණ 2. ඍණ a කියන එක නෑ ලියන්න පුළුවන් 1 ඍණ 1 2 බිංදුව. දැන් දෙවාරයි i කියන්නේ ඒක න්‍යාසය 1 බිංදුව. ඔය විදිහට අපිට ප්‍රකාශනයට න්‍යාසයන් ටික ආදේශ කරගන්න පුළුවන්. සුළු කරාම මෙතනින් අපිට ලැබෙනවා ඍණ 1 2 ඍණ 2. මම
ඔක්කොම ඍණයෙන් වැඩි කරොත් ධන ඍණ 1යි ධන 1යි ඍණ 2යි බිඳුව. මේක ධන 2න් වැඩි කරොත් 2 බිඳුව බිඳුව 2. එතකොට මෙතන ඍණ 1යි ඍණ 1යි ඍණ 2යි ඍණ 2යි ධන 2යි බිඳුවයි. ඍණ 1යි ධන 1යි බිඳුවයි ධන බිඳුව නෙමෙයි බිඳුව. ධන 2යි ඍණ 2යි බිඳුවයි ඍණ 2යි ධන 2යි බිඳුවයි. ඒක සුළු කරා අපිට ලැබෙන්නේ බිඳුවක් ශූන්‍ය න්‍යාසයක් ලැබෙනවා. එහෙනම් අපිට පුළුවන් හරි මේ අගයන් ටික සුළු කරා අපිට බිඳුවක් ලැබෙනවා. එහෙනම් අපිට ලියන්න පුළුවන් a වල වර්ගය ඍණ a ධන 2යි i සමාන බිඳුවක් වෙනවා. ඒ කාරණා වලින් පැහැදිලි. මේ ප්‍රකාශනයේ සත්‍ය බව අපි ඔප්පු කරා. ප්‍රකාශනයේ සත්‍ය බව ඔප්පු කරා. හරි. එතකොට මේ ගානට දාලා මුල් කොටස අපි කරා. මේ ප්‍රකාශන සත්‍ය බව ඔප්පු කරා. ඊළඟට දැන් අපි අත්‍යවශ්‍යම කාරණාවට අවිලා තියෙන්නේ මේ ප්‍රකාශනයේ භාවිතය. මේ ප්‍රකාශනයේ භාවිතයේ ප්‍රතිලෝම න්‍යාසයක් සොයන්නේ කොහොමද කියන කාරණා. මේ ප්‍රකාශනයේ භාවිතයේ ප්‍රතිලෝම න්‍යාසය සොයන්නේ කොහොමද කියන කාරණා. එතකොට මතක තියාගන්න අපි ප්‍රකාශන භාවිත කරන්න ඕනේ. මේ ප්‍රකාශන ලියන ඒ වල වර්ගය ඍණ a ධන 2යි i සමානයි. ඍණ a ධන 2යි සමානයි. මෙතන අපි දැනගන්න ඕන කාරණා කීපයක් තියෙනවා. දැන් මේ ගානවල දාලා දෙමි. උඩ මෙහෙම දෙයක් දැනගන්න. දැන් වරහන් ඉවත් කිරීමේදී ඒ වතාවක් b ධන c කියලා කෙනෙක් ඉන්නවා. ඒ වතාවක් b ධන c. ඒතර මෙතන මම වැඩි කරන්නේ a කියන කෙනා b වලින් a කියන කෙනා c. ඒතර ඔය ලියවෙන්න ඕනේ මෙන්න මේ විදිහට. ඒ වතාවක් b ධන ඒ වතාවක් c. මෙතන ඉස්සරහින් ඉන්නේ වරහන ඉස්සරහින් a. එහෙනම් b ට මුලින් තමයි a. b ට කලින් a. ඒ විදිහට c ට කලින් තමයි a. c ට කලින් a. මම හිතන්නේ ඔබට කාරණා පැහැදිලියි. මෙහෙම එකක් තියෙනවා. p ධන q වතාවක් r. p ධන q වතාවක් r. වරහනට පසුපසින් තමයි r. වරහනට පසුපසින් නම් r එන්නේ. ඒක වරහන් ඉවත් කරලා අපිට ලැබෙන්නේ p වතාවක් r. p r ධන q. මම හිතන්නේ ඔබට කාරණා පැහැදිලියි. මම ආයේ වරහනට කලින් නම් මේ a කියන එක දාන්නේ මේ විදිහට වැඩි කරන්න ඕනේ. ඒතර ab ac ac මෙතන p ඊට පස්සේ නාරනේ. එහෙනම් p r q r. තව උදාහරණයක්. මම මේ විදිහට ලියන්න. b ධන c. b ධන c වැඩි කිරීමේ. ඒතර මේ උදාහරණය කරලා මෙතනක් තියෙනවා. බලන්න මෙයන් b ධන c කියන එක නම් වැඩි කරලා මෙතනත් b ධන c කියන එක වැඩි වෙනවා. හැබැයි වෙනස මොකද්ද? මෙතන කලින් a ඉන්නේ. මෙතන තියෙන්නේ a b ධන c වලට පස්සේ. මෙතන a ඉන්නේ b ධන c වලට කලින්. මෙතන a ඉන්නේ b ධන c වලට පස්සේ. ඒතර මෙයාගේ වරහන් ඉවත් කරොත් එන්නේ b වැඩි කිරීම a. b වතාවක් a ධන c වතාවක්. මම හිතන අපිට කාරණා පැහැදිලියි. ඒතර බලන්න මෙන්න මෙතනදී ලොකු වෙනසක් තියෙනවා. අපි මෙතන වැඩි කරන්නේ a වතාවක් b ධන c. මෙතන එන්නේ b ධන c වතාවක් a. එතකොට මෙතන ab ධන ac. මෙතන එන්නේ ba ධන c. මේ උදාහරණයක් ගත්තා. මෙතන අපි වැඩි කරන්නේ p ධන q කියන කෙනා r වලින්. ඔක අනිත් පැත්ත ගත්තා. r වතාවක් p ධන q කියලා ගත්තා. r වතාවක් p ධන q කියලා ගත්තොත් එහෙනම් උතන වෙන්නේ මුලින් ඉන්නේ r නිසා. මුලින් ඉන්නේ r නිසා උතන වෙන්න ඕනේ rp ධන rq. rp ධන rq. ඒතර බලන්න මෙතන ලොකු වෙනසක් තියෙනවා. මෙතන වරහනට පස්සේ r ඉන්නේ. එහෙනම් pr qr. pr qr. මෙතන වරහනට කලින් r. එහෙනම් rp rq. rp rq. මම හිතන්නේ අපිට කාරණා පැහැදිලියි. මතක තියාගන්න වරහන් ඉවත් කිරීම. මේකට න්‍යාස වැඩි කිරීමේදී දැන් බලපාන්නේ. න්‍යාස වැඩි කිරීමේදී බලපාන්නේ. a වතාවක් b ධන c නම් මුලින් වෙන්න ඕනේ ab ac. p ධන q වතාවක් r නම් p r q. ඒක හරියි. ඊළඟ b ධන c වතාවක් කියන b a c a. b a c a වෙන්නේ. b a c a. මුලින්ම b a. ඊට පස්සේ c a. a c කියලා ගත්තා මෙතන වැරද්ද. අපොඩ්ඩක් පැහැදිලිව ලියන්න. දැන් අපි නැවත අපි ගන්න බලමු. මොකද්ද අපි ප්‍රකාශනයක් දීලා තිබ්බ මේ ප්‍රකාශනය ඇසුරෙන් ප්‍රතිලෝම න්‍යාසයක් සොයන්න තියෙන්නේ. ඒතර අපි කලින් කතා කරපු ඒ වලින් අපි දන්නවා යම් න්‍යාසයක් ඒ ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරාම ඒක න්‍යාසයක් ලැබෙනවා. යම් න්‍යාසයක් එයාගේ ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරාම ඒක න්‍යාසයක් ලැබෙනවා. එහෙම නැත්නම් ප්‍රතිලෝම න්‍යාසයේ එම න්‍යාසය ගුණ කරාම ඒක න්‍යාසයක් තමයි ලැබෙන්නේ. මෙතන මාරුණා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ.
න්‍යාසය වතාවක් ප්‍රතිලෝම න්‍යාසයත් ඒක න්‍යාසය. ප්‍රතිලෝම න්‍යාසය වතාවක් න්‍යාසය ඒත් ඒක න්‍යාසය. මුන් දෙන මාරුණා කියලා වෙනසක් වෙන්නේ නැහැ. කොහොමත් ඒක න්‍යාසයක් ලැබෙනවා. දෙවෙනි කාරණාව අපි කිව්වා යම් න්‍යාසයක් ඒක න්‍යාසයෙන් ගුණ කරනවා. යම් න්‍යාසයක් ඒක න්‍යාසයෙන් ගුණ කරනවා අපිට ලැබෙන්නේ වෙන න්‍යාසෙමයි. ඒ විදිහට ප්‍රතිලෝම න්‍යාසයක් ඒක න්‍යාසයෙන් ගුණ කරත් in ප්‍රතිලෝම න්‍යාසය ලැබෙනවා. ප්‍රතිලෝම න්‍යාසය ඒක න්‍යාසයෙන් ගුණ කරාම in ප්‍රතිලෝම න්‍යාසය ලැබෙනවා. ඔය කාරණා ටික අපි දන්නවා. දැන් බලන්න මේ ප්‍රකාශනය දිහා. මේ ප්‍රකාශනය ඇසුරෙන් ප්‍රතිලෝම න්‍යාසයක් සොයන්න කියලා කියන්නේ. මේ ප්‍රකාශනය ඇසුරෙන් ප්‍රතිලෝම න්‍යාසයක් සොයන්න කියලා කියන්නේ. දැන් මේ කොහෙවත් ප්‍රතිලෝම න්‍යාස නැහැ. ඔක්කොම ඉන්නේ ඒ කියනනේ. මොකද අපි කරන්නේ? මේ මුළු ප්‍රකාශනය. මේ මුළු ප්‍රකාශනයෙන් මම වැඩි කරනවා. ඊපස්සම ඒක ඉන්වර්ස්. මේ ප්‍රකාශනය ඇතුලේ ප්‍රතිලෝම න්‍යාසයක් නැති නිසා මේ ප්‍රකාශනය ඇතුලේ ප්‍රතිලෝම න්‍යාසයක් නැති නිසා මම මොකද්ද කරන්නේ? මුළු ප්‍රකාශනයම ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරනවා. ඒතර මොකද අපි වෙන්නේ? A ඉන්වර්ස් වතාවක් A වල වර්ගය ඍණ A ධන 2i A ඉන්වර්ස් වතාවක් A ඉන්වර්ස් වතාවක්. දැන් අර කලින් කිව්ව කාරණා මතක තියාගන්න. මොකද්ද අපි A ඉන්වර්ස් වලින් මෙයා වැඩි කරන්නේ? එහෙනම් මුලින් ඉන්න ඕනේ A ඉන්වර්ස් කියන කෙනා. එතකොට මෙතන A ඉන්වර්ස් මෙතන A වල වර්ගය. ආයේ ඍණ A ඉන්වර්ස් මෙතන නැවතත් A. ධන දෙක ප්‍රශ්නයක් නෑ. ඊළඟට ආයෙත් A ඉන්වර්ස් ධන I සමානයි ඕනෑම න්‍යාසයක් ශූන්‍යයෙන් වැඩි කරනවා. මේ ඕනෑම න්‍යාසයක් බිඳුව වැඩි කරනවා බිඳුවක් වෙයි. ඒක ප්‍රශ්නයක් වෙන්නේ. ඕනෑම න්‍යාසයක් බිඳුව වැඩි කරනවා බිඳුවක්. දැන් මේක අපි පොඩ්ඩක් පැහැදිලි කරගන්න ඕනේ. මොකද්ද අපි කරේ? මම ආයෙ කියන්නම්. අපිට ප්‍රතිලෝම න්‍යාසයක් ගැන පෙන්නන්නේ. ප්‍රතිලෝම න්‍යාසයක් ගැන ප්‍රකාශන එහෙම කෙනෙක් නැති නිසා මම මුළු ප්‍රකාශනය ප්‍රතිලෝම න්‍යාසයෙන් වැඩි කරා. මුළු ප්‍රකාශනය දෙපැත්තෙන් ප්‍රතිලෝම න්‍යාසයෙන් වැඩි කරා. එතකොට A ඉන්වර්ස් වතාවක් A වල වර්ගය A ඉන්වර්ස් වතාවක් A දෙවාරයක් A ඉන්වර්ස් වතාවක් I. මෙතන බිඳුවක් එනවා. දැන් මම මෙතන A වල වර්ගය කියන එක නම ලියා ගන්නවා මේ විදිහට. මෙතන අපිට A ඉන්වර්ස් කෙනෙක් ඉන්නවා. A වල වර්ගය කියන්නේ A වල වර්ගය කියන්නේ A වැඩි කිරීම A. A වල වර්ගය කියන්නේ A වැඩි කිරීම A. මෙතන ආයි ඍණ A ඉන්වර්ස් මෙතන වතාවක් A. වතාවක් ධන දෙවාරයක් A ඉන්වර්ස් I සමානයි. A ඉන්වර්ස් I සමානයි. දැන් මම මේ කිව්ව කාරණා ටික ගත්තොත් අපි කිව්වා න්‍යාසයක් එහි ප්‍රතිලෝම න්‍යාසය වැඩි කරන්න ඒක න්‍යාසයක් අනිත් පැත්ත. ප්‍රතිලෝම න්‍යාසය වැඩි කිරීම න්‍යාසය ඒක න්‍යාසයක්. යම් න්‍යාසයක් ඒක න්‍යාසය වැඩි කරොත් එම න්‍යාසය ලැබෙනවා. ඒතර මෙතන බැලුවම ප්‍රතිලෝම න්‍යාසය A ඉන්වර්ස් කියන කෙනා A වලින් ගුණ වෙනවා. A ඉන්වර්ස් කියන කෙනා A වලින් ගුණ කරනවා. A ඉන්වර්ස් කියන කෙනා A වලින් ගුණ කරාම ඒක න්‍යාසය. එහෙනම් මෙතන අපිට I කියලා කෙනෙක් ගන්න පුළුවන්. ප්‍රතිලෝම න්‍යාසය එම න්‍යාසයෙන් ගුණ කරා. ප්‍රතිලෝම න්‍යාසය එම න්‍යාසයෙන් ගුණ කරාම I. මෙතනත් ඒක ආවා. ප්‍රතිලෝම න්‍යාසය එයාගේ න්‍යාසයෙන් ගුණ කරා. ප්‍රතිලෝම න්‍යාසය එයාගේ න්‍යාසයෙන් ගුණ කරාම ඒකත් I කෙනෙක් වෙනවා. මෙතන ප්‍රතිලෝම න්‍යාසයක් ඒක න්‍යාසයෙන් ගුණ කරා. ප්‍රතිලෝම න්‍යාසයක් ඒක න්‍යාසයෙන් ගුණ කරා. ප්‍රතිලෝම න්‍යාසයක් ඒක න්‍යාසයෙන් ගුණ කරාම I ප්‍රතිලෝම න්‍යාසයෙන් තමයි ලැබෙන්නේ. කොහොම කරනවා කිව්වා. එනවා ඔය ගැන ටික අදහස් කරන්න. මට මේ දිනවලට I කියලා දාන්න පුළුවන්. I වතාවක් A. මෙතන ඍණ I. මෙතන ධන 2යි A ඉන්වර්ස්. සමානයි. 2යි ඉන්වර්ස් සමානයි. හරි. මම හිතනවා අපේ කාරණා පැහැදිලිද? මෙන්න මේ අයට අපි ආගෙන ආදිශ කරා. දැන් ආයෙ පුළුවන් මට බලන්න. ඒකක න්‍යාසය වතාවක් යම් න්‍යාසයක්. ඒකක න්‍යාසය වතාවක් යම් න්‍යාසයක් කියන්නේ එම න්‍යාසය. ඒකක න්‍යාසය වතාවක් යම් න්‍යාසයක් කියන්නේ න්‍යාසයමයි. කැපිටල් A මෙතන පුත් දාන්න බෑ. I 2යි A ඉන්වර්ස්. සමානයි. දැන් බලන්න අපි ප්‍රකාශනය දිහා. අපිට ප්‍රකාශනයක් ලැබිලා තියෙන ප්‍රකාශනයේ ඉන්වර්ස් කෙනෙක් ඉන්නේ. නැත්නම් ප්‍රතිලෝම න්‍යාසයක් තියෙනවා. අපිට යාව හොයන්න ඕන නැතිද? එහෙනම් මට ලියන්න පුළුවන්. A ඍණ I ධන 2යි A
A inverse සමානයි බිඳුව මේ අවුත් කරගත්තා. 2යි A inverse සමානයි I ඍණ E. 2යි A inverse සමානයි I ඍණ E. ඔකට අගෙන් ආදර්ශ ගන්න තියෙන්නේ. ඒතර 2යි A inverse. I කියන්නේ කවුද ඒකනියාසෙ 1.1. A කියන්නේ කවුද අපි දන්නවා A කියන කෙනාව 1 ඍණ 1 2 1 ඍණ 1 2 බිඳුව. එතන මට ලියන්න පුළුවන් මෙතන දෙවාරයක් A inverse සමානයි 1 ඍණ 1 කියන්නේ බිඳුවයි බිඳුව ඍණ 1 කියන්නේ ධන 1යි බිඳුව ඍණ 2යි මෙතන 1යි. එහෙනම් ඔතන ලියන්න පුළුවන් A inverse සමානයි භාගයයි බිඳුව 1 ඍණ 2. ඔන්න ඒක. එතන මතක තියාගන්න මොකද්ද කාරණාව අපිට කිව්වේ යම් ප්‍රකාශනයක් සාධනය කරන්න කිව්ව එක පළවෙනි කාරණා එක කරගන්න පුළුවන්. යම් ප්‍රකාශන සත්‍ය බව පෙන්වන්න කිව්වා. අපි කලින් කරන මොකක්ද කියන්නේ ආදර්ශ කරලා බිඳුවක් වෙනවා ලොකු කරගන්න තියෙන්නේ. ඊළඟට කියනවා එම ප්‍රකාශනයේ භාවිතය. එම ප්‍රකාශනයේ භාවිතය ප්‍රතිලෝමනීයසයක් සොයන. එම ප්‍රකාශනයේ භාවිතය ප්‍රතිලෝමනීයසයක් සොයන. එතන මොකද්ද මම කිව්වේ? ප්‍රකාශන දිහා බලන්න. මේ ප්‍රකාශනය ඇතුළේ ප්‍රතිලෝමනීයසයක් නැහැ. ප්‍රකාශනය ඇතුළේ ප්‍රතිලෝමනීයසයක් නැත්තම් ප්‍රතිලෝමනීයසයක් හදාගන්න. නිකම් ප්‍රතිලෝමනීයසයක් නෑ නේද? අපිට කියන්නේ මේ ප්‍රකාශනය ඇතුළේ ප්‍රතිලෝමනීයසයක් සොයන. ප්‍රකාශනය ඇතුළේ ප්‍රතිලෝමනීයසයක් නැහැ. නැති නිසා මොකක්ද මම කරන්නේ? මුළු ප්‍රකාශනයම ප්‍රතිලෝමනීයසයෙන් වැඩි කරනවා. මුළු ප්‍රකාශනයම ප්‍රතිලෝමනීයසයෙන් වැඩි කරනවා. දෙපැත්ත ඊටමත් පැහැදිලි වැඩි කරගත්තා. වැඩි කරාට පස්සේ මෙන්න මේ කාරණා හතරේ. මේ කාරණා හතර මතක තියාගන්න දැන් ඕක පැත්තකින් තියාගන්න ඕනේ. පළවෙනි ගණන් වල නම් ප්‍රශ්නයක් එන්නේ නැහැ. මොකද්ද කාරණා? කෙනෙක් යාගේ ප්‍රතිලෝමයෙන් වැඩි කරොත් කෙනෙක් යාගේ ප්‍රතිලෝමයෙන් වැඩි කරොත් ඒක නියසයි. एक प्रतिलोमी එයාගෙන් වැඩි කරොත් ඒත් ඒක නියසයි. උදාහරණයක් වශයෙන් මේ සාරලෝ කිව්වොත් 3 වතාවක් 3න් 1 කියන්නේ 1යි මෙතන ගත්තා. 4න් 1 වතාවක් 4 කියන්නේ ඒත් 1යි අනිම කතාව. මේක කැපිලා යන්නේ මේ කැපිලා යන බිඳුව එකක් වෙන්නේ. මේක කැපිලා යන්නේ ඒවයි කාරණාවක් තියෙන්නේ. න්‍යාසයේ වතාවක් එහි ප්‍රතිලෝමයේ 1යි. ප්‍රතිලෝමයේ වතාවක් ඒ න්‍යාසයේ ඒත් 1යි. ඒව කාරණා. ඊළඟට මෙතන අපි දන්නවා පහ වැඩි කිරීම එක. පහ වැඩි කිරීම එක කියන්නේ පහ. ඕනෑම සංඛ්‍යාවක් එකෙන් වැඩි කරොත් එම සංඛ්‍යාව. භාග සංඛ්‍යාවක් වුණත් ඒක තමයි. 4න් 1 වැඩි කිරීම එක ඒත් 4න් 1. ඔය විදිහටම ඕනෑම න්‍යාසය සංඛ්‍යා එකෙන් වැඩි කරාම එම සංඛ්‍යාව ලැබෙනවා වගේ ඕනෑම න්‍යාසයක් ඒක න්‍යාසයෙන් වැඩි කරාම එම න්‍යාසෙම ලැබෙනවා. ඒක ප්‍රතිලෝම න්‍යාස වලට දාලා ඕනෑම ප්‍රතිලෝම න්‍යාසයක් ඒකට න්‍යාසයෙන් වැඩි කරාම එම ප්‍රතිලෝම න්‍යාසෙම ලැබෙනවා. ඔය කාරණා හතර සුදු කරගෙන මොකද්ද අපි කරන්න ඕනේ මෙන්න මෙතනදී වැදගත් දෙයක් වෙනවා අපිට පැහැදිලිවම A inverse කෙනෙක් හදාගන්න. A inverse හදාගත්තට පස්සේ ඒ inverse කියන කෙනා A inverse පද නැත්නම් A ගේ ප්‍රතිලෝමය හදාගත්තට පස්සේ එයා උත්තර කරන්න A ගේ ප්‍රතිලෝමය හදාගත්තට පස්සේ එයා උත්තර කරලා අනිත් න්‍යාසෙන් වලට යන්න ආදර්ශ කරන්න සුළු කරලා අපිට න්‍යාසය ලබා ගන්න පුළුවන්. හරි. ඒ උදාහරණයක් ලියාගන්න. ඒ උදාහරණ ලියාගත්තට පස්සේ අපිට පුළුවන් ටියුට් එකේ 12 වෙනි පිටුව. ටියුට් එකේ 12 වෙනි පිටුව 25 වෙනි. ටියුට් එකේ 12 වෙනි පිටුව. පිටුව අංක 12 25 වෙනි ගාන උත්සාහ කරනවා. අපි ඊට පස්සේ සාකච්ඡා කරමු 12 වෙනි පිටුවේ 25 වෙනි ගාන. ටියුට් එකේ 12 වෙනි පිටුවේ 25 වෙනි ගාන උත්සාහ කරන්න අපි සාකච්ඡා කරමු. හරි. අපි 25 වෙනි ගාන හදුවු මෙතනින්. මම විතර ඔබ උත්සාහ කරන්න නැති කියලා. දැන් අපි ගාන දීලා තියෙනවා. ඒ න්‍යාසයක් දීලා තියෙනවා. ඒ න්‍යාසෙ මෙහෙම වෙනවා. ඒවල වර්ග ප්‍රකාශනයක් තියෙනවා තත්ත්වයක් තියෙනවා බව පෙන්වා ඒ ඉන්වර්ස් වැලියු කියලා කියන්නේ. ඉතින් මම මේ ප්‍රකාශන සත්‍ය බව ඔප්පු කරන්න ඕනේ. ඒත් ඒ කියන කෙනා ගන්න බෑ. ඒ සමානයි. එහෙමනම් මේ වල වර්ගය මට ලියන්න පුළුවන් ඒ වැඩි කිරීමේ. එතකොට මෙතන කියනවා 1 බිංදුව ඍණ 1 7 1 බිංදුව ඍණ 1 7 ප්‍රගුණ ග්‍රාම 1යි ऋण 1යි ऋण 7යි ऋण 8යි බිඳුවයි ග්‍රාම් බිඳුවයි බිඳුව 40 තමයි. ඒ වල වර්ගයේ කියන න්‍යාසෙ මෙහෙම පිළිතුරක් ලැබෙනවා. දැන් විතර අපිට පුළුවන් මෙන්න මේ ප්‍රකාශන වේලාව ගැන ටික අදහස් කරන්න. ඒ වල වර්ගය ඍණ 8යි a ධන 7යි i ඒ වල වර්ගය අපිට ලැබෙන්නේ 1 බිඳුව ඍණ 8 49
ඍණ 8 වැඩි කිරීම a කියන කෙනා වෙනවා 1 බිංදුව ඍණ 1 7 ධන 7 වාරයක් ඒක න්‍යාසය 1 බිංදුව බිංදුව 1 ඒක සුළු කරගත්තාම මෙතන පිළිතුරක් ලැබෙනවා 1 බිංදුව ඍණ 8 49 ධන ඍණ 8 න් වැඩි කරා ඍණ 8යි බිංදුවයි ධන 8යි 56යි 7යි බිංදුවයි බිංදුවයි 7යි ඒක සුළු කරා 1 ඍණ 8 ඍණ 7යි ඍණ 7යි ධන 7යි බිංදුවයි මෙතන කොහොමද බිංදුවයි ඍණ 8යි ධන 8යි බිංදුවයි 49යි ඍණ 56යි ඍණ 7යි ඍණ 7යි ධන 7යි බිංදුවයි ඒක සුළු කරාම අපිට ශුන්‍ය න්‍යාසයක් කියන නම ලියලා පිළිතුර බිංදුවක් වෙනවා. ඒතර කියව ප්‍රකාශනයේ සත්‍ය වෙනවා a වල වර්ගය ඍණ 8යි a ධන 7යි i සමාන බිංදුවක්. මේ කාරණාව එතනින් හරි. හරි අපි දැන් මේ ප්‍රකාශනය සාධනය කරා ඊළඟට මොකද්ද කරන්න ඕනේ මේ ප්‍රකාශනය ඇසුරින් මේ දීලා තියෙන ප්‍රකාශනය ඇසුරින් මේ a ගේ ප්‍රතිලෝම න්‍යාසය වෙන a ඉන්වර්ස් කියන එක නම් හොයන්න තියෙනවා. හරි. ඒතර මොකද්ද කිව්වේ? අපි කාලේ මේ වැය ගන්න කතා කරා මොකද්ද කිව්වේ මේ ප්‍රකාශනයක් දීලා තිබ්බොත් මේ ප්‍රකාශනයක් දීලා තිබ්බොත් a ඉන්වර්ස් කෙනෙක් මේක දිහා හදා ගන්න ඕනේ. a ඉන්වර්ස් කෙනෙක් මේක දිහා හදා ගන්න ඕනේ. ඉතින් මොකද්ද කරන්නේ මුළු ප්‍රකාශනයක් වැඩි කරනවා a ඉන්වර්ස් කෙනෙක්. අපිට පැත්තෙන් වැඩි කරන්නත් පුළුවන්. ඉස්සර වැඩි කරන්නත් පුළුවන්. අපිට පුළුවන් මුළු ප්‍රකාශනයම මේ a ඉන්වර්ස් කෙනෙක් නාගේ මුල කරන්න තියෙනවා. ඒතර අපිට පැහැදිලිව වැඩි කර ගන්න ඕනේ. a වල වර්ගය a inverse ඍණ 8i a inverse කෙනෙක් ධන 7i වතාවක් a inverse දැන් සමාන බිංදුවක් මොකාරණාවක් තියෙනවා. දැන් අපි දන්න කාරණා කීපයක් තියෙනවා. ඒ කාරණා වලින් මම දැන් මේ a වල වර්ගය ලියන්න පුළුවන්. a වැඩි කිරීම a. මෙතන a inverse ඍණ 8i a වැඩි කිරීම a inverse 7යි i වැඩි කිරීම a inverse සමානයි. එතකොට දැන් අපි දන්නා මෙහෙම කතාවක්. යම් න්‍යාසයක් එහි ප්‍රතිලෝම න්‍යාසයක් තමයි ගුණ වුණා. යම් න්‍යාසයක් එහි ප්‍රතිලෝම න්‍යාසයක් තමයි ගුණ වුණාම අපිට ඒක න්‍යාසයක් ලැබෙනවා. මෙතනත් ඒ කාරණාවම යම් න්‍යාසයක් එයාගේ ප්‍රතිලෝමයත් එක්ක වැඩි වුණා. යම් න්‍යාසයක් එයාගේ ප්‍රතිලෝමයත් එක්ක වැඩි වුණාම ඒක න්‍යාසයක් ලැබෙනවා. ඊළඟට යම් න්‍යාසයක් ඒකක න්‍යාසයක් තමයි ගුණ වුණා. යම් න්‍යාසයක් ඒකක න්‍යාසයක් තමයි ගුණ වුණාම එම න්‍යාසය නවත ලැබෙනවා. යම් න්‍යාසයක ප්‍රතිලෝම න්‍යාසයක් කියනකොට න්‍යාසය මොකක් වුණත් කමක් නැහැ. ඒක න්‍යාසයක් එක නම් වැඩි වෙන්නේ එම න්‍යාසය නවත ලැබෙනවා. මොකාරණාවක් තියෙනවා. අවුල ටික මෙතන අපිට ආදේශ කරගත්තොත් රාය ලියන්න පුළුවන්. ඒ වතාව මේ දෙන්න වෙනුවට මයි කියලා ගන්න පුළුවන්. 8යි i ධන 7යි a inverse සමාන බිංදුව. හරි. මෙතන නැවත මට ලියන්න පුළුවන් යම් න්‍යාසයක් ඒක න්‍යාසයක් තමයි ගුණ වෙනවා. යම් න්‍යාසයක් ඒක න්‍යාසයත් එක්ක ගුණ වෙනවා නම් නැවතත් එම න්‍යාසෙම ලැබෙනවා. 7යි a inverse සමාන බිංදුව. දැන් අපිට ඕන වෙලා තිබ්බේ a inverse පදය දැන් අපේ ප්‍රකාශනයේ තියෙනවා. එහෙනම් එයා උත්තර කරගන්න තියෙනවා. අපිට ලියන්න පුළුවන් 7යි a inverse සමානයි 8යි i ඍණ 1. මම මේකට අගයන් ආදේශ කරනවා මට ලියන්න පුළුවන් 7යි a inverse සමානයි 8 වැඩි කිරීම 1 බිංදුව 1. a කියන්නේ කවුද? 1 බිංදුව ඍණ 1 7. ඒතර 7යි a inverse සමානයි 8 බිංදුව 8 ඍණ 1 බිංදුව ඍණ 1 7. උසුළු කරන අපිට 7යි a inverse සමානයි 8න් 1 ගියා 7යි බිංදුව ඍණ බිංදුව කියන්නේ බිංදුවයි මෙතන ධන 1යි මෙතන ධන 1යි. එහෙනම් a inverse සමානයි 7න් 1යි 7 බිංදුව 1 1. ඒක අපි දන්නවා. හරි. දැන් ආයි කියන මොකද්ද? යම් ප්‍රකාශනයක් සාධනය කරනකොට ඒක සාමාන්‍ය ප්‍රකාශන සාධනය කරන්න ඉන්පසු ප්‍රතිලෝම න්‍යාසයක් ඇහුවොත් පළවෙනිම දේ ඒ දින ප්‍රකාශනය සම්පූර්ණ ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරනවා. ගුණ කරාට පස්සේ සුළු කිරීමෙන් අපිට මේ උත්තරේ ලබා ගන්න පුළුවන්. හරි. ඒතර ඒ වගේම ගණන් ටිකක් තියෙනවා ටියුට් එකේ 37 38
43 කියන ගණන් තුන මේ වගේ උදාහරණ කීපයක් තියෙනවා. ඒ ටික ඔයගොල්ලෝ උත්සාහ කරන්න. 37 38 43 කියන ගණන් ටික අපි ඊළඟ උදාහරණ විදිහට ගන්නවා 39 වෙනි ගණන. 39 වෙනි ගණන ඔබට පුළුවන් මෙතන වීඩියෝ එක නවත්තලා 39 වෙනි ගණන පොඩ්ඩක් උත්සාහ කරන්න. 39 වෙනි ගණන උත්සාහ කරලා පස්සේ අපි ඒක සාකච්ඡාවට කරමු. හරි. අපි දැන් ටියුට් එකේ 39 වෙනි ගණන උත්සාහ කරමු. ටියුට් එකේ 39 වෙනි ගණන. ඒකේ කොටස් කීපයක් තියෙනවා. පළවෙනි එක මේගොල්ලෝ කියනවා ඒ න්‍යාසයක් දීලා තියෙනවා. ඒ කියන්නේ මෙහෙම කෙනෙක් නම් ඒ වල වර්ගයක් ගැන අපෙන් අහනවා. ඒ වල වර්ගය සමාන ඒ වැඩි කිරීමේ. එතකොට උතනින් අපිට ලියන්න පුළුවන් 3 2 ඍණ 2 ඍණ 1. මෙතන 3 2 ඍණ 2 ඍණ 1. රුණ කරගන්න තියෙන්නේ. උතනින් අපිට 3 වරක් 3 9යි 2 වරක් 2 ඍණ 4යි. 9 ඍණ 4කින් දන්න පාරයි. ඍණ 6යි දන 2 ඍණ 6 දන 2 ඍණ 4. මෙතන 3 වරක් 2 6යි 6 ඍණ 2 කියන දන 4. ඍණ 2යි ඍණ 4යි දන 1යි කියන්නේ ඍණ 3. අදත් බලමු 3 වරක් 3 9යි 9 ඍණ 4 කියන්නේ 5යි ඍණ 6යි දන 2යි ඍණ 4යි 6යි 4යි ඍණ 4යි දන 1යි ඍණ 3යි. ඒ වල වර්ගය හරි. ඒ වර්ගය බුදුරජාණන් ලැබෙනවා. ඒ කාරණා විතරින් හරි. ඊට පස්සේ කියනවා දැන් අපිට කියන 39 ඊළඟ කොටස ඒ වල වර්ගය සමානයි. ඒ වල වර්ගය සමානයි සිම්පල් A වතාවක් කැපිටල් A දාන සිම්පල් B වතාවක් අයින. මෙහෙම විදියට වෙනවා නම් සිම්පල් A හා B වල ගන්න අපෙන් අහනවා. මේ විදියට වෙනවා නම් සිම්පල් A හා B වල ගන්න අපෙන් අහනවා. එතකොට මොකද අපි කරන්න ඕනේ? මේ විදිය අපි ඒ වල වර්ගය දාන්න මොකද ආදේශ කරන්නේ? ඒ වල වර්ගය ආදේශ කරනවා 5 4 ඍණ 4 ඍණ සිම්පල් A වතාවක් මෙතන කැපිටල් A වලගේ වෙන්නේ 3 2 ඍණ 2 ඍණ 1 B වතාවක් 1 බිංදුව මොකක්ද? දැන් මෙතන න්‍යාසයක් තියෙනවා. මෙතන න්‍යාස දෙක එකතුව මෙයාට සමානයි කියලා කියනවා. මම මොකද්ද කරන්නේ? මේක සුළු කරලා තනි න්‍යාසයක් ලබා ගන්නවා. 5 4 ඍණ 4 ඍණ 3. මෙතනින් ලැබෙනවා අපිට 3යි 2යි ඍණ 2යි ඍණ 1. ධන B වතාවක් බිංදුව වතාවක් B. ඔක සුළු කරගත්තා. ඔක සුළු කරගත්තාම 5 4 ඍණ 4 ඍණ 3. මෙතනින් එනවා 3යි ධන B 2යි ඍණ 2යි ඍණ A ධන B. මොකාරණාවක් තියෙනවා. දැන් මේ න්‍යාස දෙක සමානයි කියලා කියනවා. මේ න්‍යාස දෙක සමාන බැරි. මේ න්‍යාස දෙක සමාන බැවින් මට අවයව සමාන කරන්න පුළුවන්. ඒතර ලේසිම දේ මෙන්න මෙතන සමාන කරනවා නම් හරි. මෙතනින් එනවා 2යි A සමානයි 4යි එන A සමානයි 2යි. මෙතනින් ලැබෙනවා ඒ වලගේ නැවතත් ගන්න පුළුවන්. අය අපිට පුළුවන් මෙන්න මේ අවයව දෙක සමාන කරන්න. 3යි ධන B සමානයි 5යි 3 වැඩි කිරීම 2 ධන B සමාන 5යි B සමානයි ඍණ 1ක් කියලා ලැබෙනවා. B වලගේ ඍණ 1ක් කියලා. එහෙනම් අපිට ලියන්න පුළුවන් හරි. A හා B වලගෙන් දන්න බැරි. A හා B වලගෙන් දන්න බැරි නේ ආදේශ කරා. A වල වර්ගය සමානයි. අපිට සිම්පල් A වලට ආවේ 2යි. සිම්පල් A ඍණ I. කොම් ප්‍රකාශනයක් කරනවා. හරි. එතකොට එතනදී අපි කැපිටල් A වල ප්‍රකාශනයක් සාධනය කරා. කැපිටල් A වල ප්‍රකාශනයක් සාධනය කරා. ප්‍රකාශනය ඇසුරෙන් A ඉන්වර්ස් A හි ප්‍රතිලෝම න්‍යාසය සොයන්න තියෙනවා. මොකද මම කරන්නේ ප්‍රකාශනය ලියා ගන්නවා. කැපිටල් A වල වර්ගය සමාන දෙවාරයක් කැපිටල් A ඍණ I. A ඉන්වර්ස් කෙනෙක් හොයන්න නම් A ඉන්වර්ස් කෙනෙක් හොයන්න නම් අපි කිව්වා මෙම න්‍යාසය. නැත්නම් මේ ප්‍රකාශනය සම්පූර්ණයි. A ඉන්වර්ස් කෙනෙක් ගුණ කරන්න කියලා කිව්වා. A ඉන්වර්ස් කෙනෙක් ලබා ගන්න නම් මේ ප්‍රකාශනයේ මුල්මනින්ම A ඉන්වර්ස් එකෙන් ගුණ කරන්න ඕනේ. ඒකෝන එතන ලියන්න පුළුවන්. ඒ දාරයක් අපි ගන්න තියෙනවා. තව A ඉන්වර්ස් කෙනෙක් කියලා. සමාන දෙවාරයක් A වතාවක් A ඉන්වර්ස්. ඍණ I වතාවක් A ඉන්වර්ස් කෙනෙක්. ඒ වල වර්ගය කියන්නේ A වැඩි කිරීමේ A ඉන්වර්ස් සමානයි 2යි A වතාවක් A ඉන්වර්ස් ඍණ I වතාවක් A ඉන්වර්ස්. මොකක්ද කාරණා? අපි යම් න්‍යාසයක් ඒ ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ වෙනකොට යම් න්‍යාසයක් ඒ ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ වෙනකොට ඒකක න්‍යාසයක් ලැබෙනවා. මෙතනත් ඒ කාරණාවමයි යම් න්‍යාසයක් ඒ ප්‍රතිලෝමයෙන් වැඩි කරනකොට ඒකක න්‍යාසයක් ලැබෙනවා.
ඊළඟ කතාව. යම් න්‍යාසයක් ඒකක න්‍යාසයෙන් ගුණ වුණා. යම් න්‍යාසයක් ඒකක න්‍යාසයෙන් ගුණ වුණාම එම න්‍යාසයම තමයි ලැබෙන්නේ. මොකද්ද කතාව? යම් න්‍යාසයක් ප්‍රතිලෝමයෙන් වැඩි වුණොත් ඒකක න්‍යාසයක්. යම් න්‍යාසයක් ප්‍රතිලෝමයෙන් වැඩි වුණොත් ඒකක න්‍යාසයක්. ඕනෑම න්‍යාසයක් ඒකක න්‍යාසයෙන් ගුණ වුණා. ඕනෑම න්‍යාසයක් ඒකක න්‍යාසයෙන් ගුණ කරාම එම න්‍යාසයමයි ලැබෙන්නේ. මොකද තමයි කතාව. වැඩි මෙතන ආදේශ කියලා දාන්න තියෙන්නේ. මෙතන ඒ කතාවක් i සමාන 2යි i ඍණ නැවතත් එම කතාවමයි යම් න්‍යාසයකේ ප්‍රතිලෝමයෙන් ගුණ වුණා. යම් න්‍යාසයක යම් න්‍යාසයක් ඒකක න්‍යාසයෙන් වැඩි වුණා. යම් න්‍යාසයක් ඒකක න්‍යාසයෙන් වැඩි වුණාම එම න්‍යාසයම ලැබෙනවා. යම් න්‍යාසයක් ඒකක න්‍යාසයෙන් වැඩි වුණාම එම න්‍යාසයම ලැබෙනවා. උතනින් අපිට ඒ ප්‍රතිලෝම න්‍යාස ප්‍රකාශනයක් ලබා ගන්න පුළුවන්. උසුල් කරගත්තම ඒ ඉන්වර්ස් සමානයි දෙවාර. ඒකක න්‍යාසයට අපි අගයන් ආදේශ කරනවා 1.1 ඒ කියන්නේ කවුද? මෙන්න මේ කාරණා 3 2 ඍණ 2 ඍණ 1. ඒ ඉන්වර්ස් සමානයි 2.2 3 2 ඍණ 2 ඍණ 1. ඒ ඉන්වර්ස් කියන එක නම කියනවා ඒ ඉන්වර්ස් සමානයි 2 ඍණ 3 කියන්නේ ඍණ 1යි ඍණ 2යි ධන 2යි ධන. උතන අපිට ඒ වල ප්‍රතිලෝම න්‍යාසය ලබා ගන්න. ඒ වගේම ගණන් කීපයක් තියෙනවා. මම කලින් කිව්වොත් 37 43 ඊළඟට ටියුට් එකේම 40 41 42. ඔන්න ඔය ගණන් 6 උත්සාහ කරලා බලන්න. අපි ඊළඟට ලැබෙන අපේ වීඩියෝ එකේ නැත්තම් ගැටළු විසඳීම කියන වීඩියෝ එකකින් මම ඔය ගණන් කීපයකින් ඔක්කොම නෙමෙයි ගණන් කීපයක් විසඳන්න. ගණන් කීපයක් විසඳන්න. ඊට කලින් ඔබට පුළුවන් නම් මේ වීඩියෝ අවසන් වුණාට පස්සේ ඔය ගණන් 6 සුළු කරලා දාන්න. ඊට පස්සේ අර වීඩියෝ එකේදී බලන්න පුළුවන් අපේ වීඩියෝ තුන නිවැරදිද. ඊළඟ මාතෘකාව ලියාගන්න. න්‍යාස භාවිතයේ සමගාමී සමීකරණ විසඳීම. න්‍යාස භාවිතයේ සමගාමී සමීකරණ විසඳීම. එතන මෙතන අපිට සමගාමී සමීකරණ දෙකක් දීලා තියෙනවා. මොකද්ද අපි කරන්න ඕනේ? පළවෙනියෙන්ම මේ සමගාමී සමීකරණ දෙක න්‍යාසයක් විදිහට ලියා ගන්න ඕනේ. නැත්නම් න්‍යාසවල ප්‍රකාශනයක් විදිහට ලියා ගන්න ඕනේ. සමගාමී සමීකරණ දෙක න්‍යාසයන්හි ප්‍රකාශනයක් විදිහට. මේ පළවෙනි සමීකරණය දෙවෙනි සමීකරණය. ඒක බලවම මෙතන x වල සංගුණකයේ ධන 1යි y වල සංගුණකයේ ධන 2යි. x ගේ සංගුණකයේ ධන 1යි y ගේ සංගුණකයේ ධන 2යි. මෙතන x ගේ සංගුණකයේ 2 මෙතන ඍණ 1. ඒතර අපි ලියනවා මෙතන 1 2 නිසා මෙතන 1යි මෙතන 2. මෙතන ධන 2 මෙතන ඍණ 3. එහෙනම් මෙතන ධන 2 මෙතන ඍණ 1. ඔය අපිට කතාව පැහැදිලියි. බලන්න දැන් මෙතන මුලින් x ඉන්නේ මෙතන මුලින් y දෙවෙනිට y ඉන්නේ ඊළඟට නියතේ. මෙතන මුලින් x ඉන්නේ දෙවෙනිට y ඉන්නේ ඊළඟට නියතේ. ඒ නිසා මම ලියනවා මෙතන 1 2 2 ඍණ 3. ඊළඟට එයාව ගුණ කරනවා x y න්‍යාස. ඒතර බලන්න මට කියන්නේ බලන්න මේ දෙන ගුණ කරා මේ න්‍යාසෙ ගුණ කරා මොකද ලැබෙන්නේ? නැත්නම් මේ න්‍යාස දෙක ගුණ කරා මොකද ලැබෙන්නේ? 1 කියන එක x වලින් වැඩි කරාම 1යි x 2 කියන එක y වලින් වැඩි කරාම 2යි. ඒ ප්‍රකාශනය හරි. ඊළඟට මෙතන 2 කියන එක x වලින් වැඩි කරාම 2ix. ඍණ 3 කියන එක y වලින් වැඩි කරාම ඍණ 3යි. ඒකට කොහොමද මේ න්‍යාස දෙක ලබා ගන්නෙ? පළමුව සමීකරණ දෙකේ සමාන පද එක පිළිවෙලට තියෙනවා. මෙතන x ඊළඟට y ඊළඟට y. එහෙම තියනවා නම් කෙලින්ම සංගුණව දාන්න තියෙනවා. මෙතන 1 2 1 2 2 ඍණ 3 2 ඍණ 3 කට දාන්න. ඊට පස්සේ මෙතන xy නැතිනම් මෙතනත් xy අනුකලයෙන් දාන්න තියෙනවා. සමානයි නියතයන් දෙක පහ. උමකාරාවක් මම ඊළඟට කතාව පැහැදිලි. දැන් මේක මහලු දෙයක් නෙමෙයි න්‍යාස ටික ලියා ගන්න එක. හරියට මේ xy දෙනා එකට බලන්න. එහෙනම් පිළිවෙලට තියෙනවා නම් අදාළ සංගුණ පිළිවෙල ලියන්න තියෙනවා. ඊළඟ මෙතනින් මුලින් x ඊට පස්සේ y. මුලින් x ඊට පස්සේ y නියතයන් දෙක දාගන්න තියෙනවා. හරි. දැන් මොකද්ද අපේ ප්‍රශ්නේ? ඥානපේ කියන්නේ x හා y ළඟින් හොයාගන්න කියන්නේ. ඒතර මේ න්‍යාස හොයාගත්තා නම් හරි. ඒතර මම කරනවා මම ගන්න මම දෙනවා මෙයන් නම p. මෙයා p කියලා කියනවා. මෙයාව තමයි ලබා ගන්න ඕනේ. මේ න්‍යාසයට අපි නමක් දෙනවා x. එයා වගේ දන්නේ නැහැ. එයා x. මෙයාට අපි නමක් දෙනවා q. මෙයා නමක් දෙනවා q. මෙයා p, මෙයා x, මෙයා q. එතකොට px q කියන න්‍යාස තුනක් වෙනවා. ප්‍රකාශනයක් ලැබෙන මෙන්න මේ ආකාරයට.
p වතාවක් x සමානයි q. p වතාවක් x සමානයි q. එතකොට දැන් මට මොකද්ද හොයාගන්න ඕනේ? මට මෙතන දැනගන්න ඕනේ මේ x කියන්නේ කවුද? x කියන න්‍යාස හොයාගන්න තියෙන්නේ. එතකොට සාමාන්‍යම කිව්වොත් මේ ප්‍රකාශනයේ මට පුළුවන් නම් මේ x කියන එක නා උත්තර කරගන්න. මේ ප්‍රකාශනයේ මේ x කියන එක නා උත්තර කරගන්න පුළුවන් නම් මට මේ x හා y වල අගයන් ලබා ගන්න පුළුවන්. ඒ නිසා මොකද්ද කරන්නේ? p කියන එක නා වයින් කරගන්න. x වල උත්තර කරන්න නම් මේ p කියන එක නා වයින් කරන්න. ඒත් අපි දන්නවා න්‍යාසවලදී කාරණා කීපයක් තියෙනවා. යම් න්‍යාසයක් ඒකක න්‍යාසයෙන් ගුණ කරාම එම න්‍යාසයම ලැබෙනවා. යම් න්‍යාසයක් ඒකක න්‍යාසයෙන් ගුණ කරාම එම න්‍යාසයම ලැබෙනවා. අනිත් කාරණාව යම් න්‍යාසයක් එයාගේ ප්‍රතිලෝමයෙන් ගුණ කරාම ඒකක න්‍යාසයක් ලැබෙනවා. අන්න ඔය කාරණා දෙක අපි පැහැදිලිව ගන්න කාරණා දෙකක්. යම් න්‍යාසයක් ඒකක න්‍යාසයෙන් ගුණ කරාම එම න්‍යාසයම ලැබෙනවා. යම් න්‍යාසයක් ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරාම ඒකක න්‍යාසයක් ලැබෙනවා. එතකොට මතක තියාගන්න යම් කිසි ප්‍රකාශනයකදී මොකක් හරි න්‍යාසයක් අයින් කරන්න ඕන නම් යම් කිසි ප්‍රකාශනයකදී යම් න්‍යාසයක් ඉවත් කිරීමට නම් එයාගේ ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරන්න තියෙනවා. යම් ප්‍රකාශනයක් ඉවත් කරන්න නම් ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරන්න තියෙනවා. එතකොට මට පුළුවන් දෙපසට එයාගේ ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරන්න. P inverse. මෙතන අපිට ලැබෙනවා P inverse වතාව. P වැඩි කිරීම x. සමාන මෙයාත් වැඩි කරන්න ඕනේ. P inverse වතාවක්. මොකද කරේ මුළු ප්‍රකාශනයම P inverse එකෙන් වැඩි කරලා හේතුවයි මෙතන ඉන්න P කියන එක නම අපහු. දැන් අපිට ලියන්න පුළුවන්. P inverse වතාවක් P කියන්නේ කොහොමද? යම් න්‍යාසයක් ඒ ප්‍රතිලෝමයෙන් ගුණ කරාම ඒකක න්‍යාසය. යම් න්‍යාසයක් ඒ ප්‍රතිලෝමයෙන් ගුණ කරාම ඒකක න්‍යාසය. මෙතන x සමාන P inverse වතාවක්. ඊළඟ පාඩම යම් න්‍යාසයක් ඒකක න්‍යාසයෙන් ගුණ කරාම එම න්‍යාසය ලැබෙනවා. ඊළඟ මෙතන x වතාවක් i කියන්නේ නැත්නම් i වතාවක් x කියන්නේ x වතාවක්. ඊළඟ මෙතන P inverse වතාවක්. දැන් මොකද තියෙන්නේ? අපි q කියන න්‍යාසය දන්නවා. P inverse හොයාගන්න. P තමයි දන්නේ. P inverse හොයාගන්න ඕනේ. P inverse කියන එක නම හොයාගත්තට පස්සේ අපිට x වල ගෙවා ගන්න පුළුවන්. P inverse කියන එක නම හොයාගත්තට පස්සේ x වල ගෙවා ගන්න පුළුවන්. දැන් කොහොමද P inverse කියන එක නම හොයාගන්නේ? ප්‍රතිලෝම සූත්‍රයක් වань අපිට ක්‍රම දෙකක් තියෙනවා. එකක් ලේසි ක්‍රමය. ක්‍රමයේ ලේසි වල අපිට ඒකේ ලකුණු ලැබෙන්නේ නැති නිසා අපි සාමාන්‍යයෙන් අපේ A level විභාගයේ සලකන ක්‍රමය ගන්න ඕනේ. එතකොට මොකක්ද ඒක කියන්නේ? යම් න්‍යාසයක් ප්‍රතිලෝම න්‍යාසයෙන් වැඩි වුණාම ඒක න්‍යාසයක් ලැබෙනවා. ඔන්න ඔය ප්‍රකාශනයේ භාවිතයෙන් මේ P inverse කියන එක නම හොයාගන්න ඕනේ. එතකොට මම P කියන එක නම ගන්නවා. P කියන එක නම දීලා දෙනවා. P කියන එක නම වෙන්නේ 1 2 2යි ඍණ 3යි. P inverse කියන එක නම වෙන්නේ A B C. ඒකක න්‍යාසය වෙන්නේ 1.0. දැන් මේ කාරණා අපි කලින් කරපු දේවල්. ඔය විදිහට අපිට පුළුවන් A B C D වල අගයන් සොයාගන්න. ඒතර අපි ගුණ කරගන්නවා. ගුණ කරලා අපිට ලැබෙනවා A ධන 2යි C. 2යි A ඍණ 3යි C. D B ධන 2යි D. 2යි B ඍණ 3යි D. සමානයි 1.0. ප්‍රොසුළු කරගත්තම A ධන 2යි C සමානයි 1යි. පළවෙනි සමීකරණය. B ධන 2යි D සමානයි 0යි. දෙවෙනි සමීකරණය. 2යි ඍණ 3යි C සමානයි 0යි. තුන්වෙනි සමීකරණය. 2යි B ඍණ 3යි D සමානයි 1යි. හතරවෙනි සමීකරණය. කොහොම කාරණාවක් තියෙනවා. ඊට අපි පුළුවන් සමීකරණ විසඳලා A B C D වල අගයන් සොයාගන්න. තමයි එකක් විසඳන්න. මෙතනින් අපිට ගන්න පුළුවන් තුන්වෙනි සමීකරණයේ A සමානයි 3යි C බෙදීම 2යි. A සමාන 3යි C බෙදීම 2 ඔබගේ ආදර්ශ ගන්න තියෙනවා. C සමාන 2 බෙදීම 7යි. C සමාන 2 බෙදීම 7යි නේ ඒ වෙලාවගේ වෙනවා. මොන බෙදීම 7ක් ලැබෙනවා. C 6 වෙලාවගේ හරි. ඊළඟට B කියන එක නම් ගත්තී. මෙතන මම ලියනවා B සමාන. B සමාන ඍණ 2යි D. නවගුණයේ ආදේශ කරාම 2යි B ඍණ 3යි D
සමාන 1යි. D සමානයි ඍණ 7න් 1. D වලගේ ඍණ 7න් 1ක් වෙනවා. D වලගේ ඍණ 7න් 1යි නම් B වල B කියන කෙනා වෙන්නේ 2 බෙදීම 7. B වලගේ 2 බෙදීම 7. ඒතර මේ වෙද්දී අපි දන්නවා ABCD වලගේ. ඒ කියන්නේ P වල ප්‍රතිලෝම න්‍යාස දන්නවා. P ඉන්වර්ස් කියන කෙනා දන්නවා. එන අපිට ගාන දාගන්න පුළුවන්. හරි. ඕකට පැහැදිලිව ලියන්න. හරි. එතකොට උතන P ඉන්වර්ස් කියන කෙනා හොයාගත්තා. P ඉන්වර්ස් කියන කෙනා දන්නවා. Q කියන කෙනා දන්නවා. එහෙනම් එම න්‍යාස මේක ආදේශ කිරීම. එම න්‍යාස මේක ආදේශ කිරීමෙන් x වලගේ ලබා ගන්න පුළුවන්. එහෙනම් x සමානයි P ඉන්වර්ස් වතාවක් Q. x වලගේ අපිට ලැබෙනවා P ඉන්වර්ස් කියන්නේ 3 7 3 බෙදීම 7 2 බෙදීම 7 2 බෙදීම 7 ඍණ 1 බෙදීම 7. Q කියන්නේ 5 බෙදීම 5 ඔසුළු ග්‍රාම 3 ග්‍රාමදී ඊට පස්සේ 3 15 බෙදීම 7 ධන 8 බෙදීම 7 ළඟට පස්සේ 2 10 බෙදීම 7 ඍණ 4 බෙදීම 7. එතකොට අපිට ලැබෙන 23 බෙදීම 7යි 6 බෙදීම 7. कैपिटल X ලා ගන්න. එතන कैपिटल X කියන්නේ කවුද? कैपिटल X කියලා ගත්තේ අපි simple X y වලට. कैपिटल X කියලා අපි කිව්වේ simple X හා y. તો simple X හා y වල අපිට පිළිතුරු ලැබෙනවා 23 බෙදීම 7 6 බෙදීම 7. එහෙනම් x සමානයි 23 බෙදීම 7යි y සමානයි 6 බෙදීම 7. y සමානයි 6 බෙදීම. මේ ආකාරයෙන් අපිට පුළුවන් x හා y වල අගයන් ලබා ගන්න. එහෙම නැත්නම් සමගාමී සමීකරණයක් න්‍යාස භාවිතයෙන් විසඳලා x y ලබා ගන්න පුළුවන්. ඔකට පැහැදිලි ලියන්න. හරි බලන්න මෙතන පොඩි කාරණාවක් තමයි දැනගන්න ඕනේ. හිතන්න අපිට දීලා තියෙනවා AB න්‍යාසයෙන් එකක් තියෙනවා. AB න්‍යාස දෙක ගුණිතය c ට සමාන වෙනවා. AB න්‍යාස දෙක ගුණිතය c ට සමාන වෙනවා. දැන් මම මොකද්ද කරන්නේ මේ මුළු ප්‍රකාශනයේම p කියලා කෙනකින් වැඩි කරනවා. p කියලා කෙනකින් වැඩි කරනවා. හැබැයි පසුපසින් වැඩි කරනවා. ඊපස්සේ වැඩි කරනවා. එතකොට මෙතනට වෙන්න ඕනේ මොකද්ද? AB කියන කෙනා ඉන්නවා. AB කියන කෙනා ඉන්නවා. හරි. අපි දන්නා ප්‍රකාශනයේ පසුපසින් නම් P කියන කෙනාගෙන් වැඩි වෙන්නේ. ප්‍රකාශනයේ පිටිපස්සෙන් නම් P කියන කෙනාගෙන් වැඩි වෙන්නේ. ඒතර මේ P කියන කෙනා මෙතනට B ට පස්සෙන් එන්නේ. ඉස්සරහට පිටිපස්සට. සමානයි C වතාවක් P. C වතාවක් මම මේ කලින් ගන්නකත් පැහැදිලි කරා. මොකද්ද කාරණාව? මුළු ප්‍රකාශනයේම පසුපසින්ම P වලින් වැඩි කරන්නේ. මුළු ප්‍රකාශනයේම පසුපසින් නම් P වලින් වැඩි කරන්නේ. එතකොට AB වතාවක් P ඊට පස්සෙන් එනවා. සමානයි C වතාවක් P. ඔය කාරණාව අනිත් විදිහට බැලුවා. AB සමානයි C කියලා කෙනෙක් ඉන්නවා. එම් ප්‍රකාශනයේම අපි වැඩි කරනවා P වලින් ඉදිරිපසින්. P වල ඉදිරිපසින් වැඩි. එතකොට මොකද්ද වෙන්නේ? අපි AB ඉදිරිපසින් තමයි P වැඩි කරන්නේ. දැන් P කියන කෙනාව A ගේ ඉස්සරහින් වැඩි කරන්නේ. එහෙනම් මෙතන එන්නේ P වතාවක්. P වතාවක් AB සමානයි P වතාවක් C. P වතාවක් C. මම හිතන අපිට කාරණා පැහැදිලිද? යම් කිසි පදයක් දැන් ප්‍රකාශනයක් පිටපසින් වැඩි කරොත් ඒ පදයට පිටපසින් තමයි P කියන කෙනා එන්නේ. එම් ප්‍රකාශනයට ඉදිරිපසින් වැඩි කරොත් ඉස්සරහින් වැඩි කරොත් මේ පදයට ඉස්සරහින් තමයි ලැබෙන්නේ. හරි. ඒ කාරණාව දැන් ටිකක් කල්පනා කරලා බලන්න. දැන් හිතන්න මෙහෙම කතාවක්. අපිට කියනවා ඔය AB ප්‍රකාශනය. ඒ කලින් දී ප්‍රකාශනය මොකක්ද ප්‍රකාශනය? AB සමානයි C. AB සමානයි C කියන ප්‍රකාශනයෙම මේ ප්‍රකාශනයෙන් A කියන කෙනා අයින් කරන්න ඕනේ. මේ ප්‍රකාශනයෙන් A කියන න්‍යාසය අයින් කරන්න නම් අපි දන්න මේම කාරණා. යම් ප්‍රකාශනයකින් න්‍යාසයක් ගුණ අයින් කරන්න නම් මොකද්ද කරන්න ඕනේ? එයාගේ ප්‍රතිලෝම න්‍යාසයෙන් වැඩි කරන්න ඕනේ. ඒතර අයි කියලා කෙනෙක් එක්ක. යම් න්‍යාසයක් එයාගේ ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරාම අයි වෙනවා. ඒතර ඔක පැත්තම වරන ප්‍රශ්නයක් නෑ. මුලින් ඉන්නේ Aද A ඉන්වර්ස්. මුලින් ඉන්නේ ප්‍රතිලෝම න්‍යාසයේද නැත්නම් අදාළ න්‍යාසයද කියන එක ඒකේ ලොකු වැදගත්කමක් නෑ. පැත්තම වරන ප්‍රශ්නයක් නෑ. කොහොමත් න්‍යාසයක් හා එහි ප්‍රතිලෝමයේ ගුණ වුණා. න්‍යාසයක් හා එහි ප්‍රතිලෝමයේ ගුණ වුණාම ඒකට න්‍යාසයක් ලැබෙනවා. න්‍යාසයක් හා එහි ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ වුණාම ඒකට න්‍යාසයක් ලැබෙනවා. දැන් මගේ ප්‍රශ්නේ මොකද්ද? මෙතනින් A කියන කෙනාව අයින් කරන්න ඕනේ. මෙතනින් A කියන කෙනාව අයින් කරන්න නම්
මම ප්‍රකාශනයේ ගුණ කරන්න ඕනේ මේ විදිහටද ඉදිරිපසින්ද එහෙම නැත්නම් මේ දෙවෙනි විදිය. ඔබට කාරණා පැහැදිලිද දැන්? දැන් මම මේ එකම ප්‍රකාශනය. මෙතනදී මම කරන්නේ මොකද්ද? එකම ප්‍රකාශනය A ඉන්වර්ස් කියන එකම න්‍යාසයෙන් වැඩි කරනවා. එකම ප්‍රකාශනය එකම න්‍යාසයෙන් ගුණ කරන්නේ හැබැයි මෙතන ප්‍රකාශනයේ පසුපසින් තමයි A ඉන්වර්ස් ඉන්නේ. මෙතන ප්‍රකාශනයේ ඉදිරිපසින් තමයි A ඉන්වර්ස් ඉන්නේ. ඔක තමයි වෙනස. ඉස්සෙල්ලා වෙනස පැහැදිලි කරගන්න. දෙකේම ඉන්න එකම ප්‍රකාශනය, දෙකේම ඉන්න එකම ප්‍රකාශනය. වැඩි කරන්නේ එකම න්‍යාසයෙන් A ඉන්වර්ස් කියන කෙනාගේ වෙනස මොකක්ද? මේ ප්‍රකාශනයේ පසුපසින් තමයි A ඉන්වර්ස් ඉන්නේ. මෙතන මේ ප්‍රකාශනයේ ඉදිරිපසින් තමයි A ඉන්වර්ස් ඉන්නේ. මම මේ උදාහරණයක් ගන්නවා. මොකක්ද අපි කරන්න ඕනේ? මෙයාට පසුපසින් A ඉන්වර්ස්. එතකොට A B වතාවක් A ඉන්වර්ස්. A B වතාවක් A ඉන්වර්ස්. සමානයි C වතාවක් A ඉන්වර්ස්. C වතාවක් A ඉන්වර්ස්. A B වතාවක් A ඉන්වර්ස් සමානයි C වතාවක් A ඉන්වර්ස්. මෙහෙම වැඩි කරාට අපිට තේරෙනවා අපිට මොකක්ද ඕනුනේ? අපේ ප්‍රශ්නේ මේ ප්‍රකාශනයේ A කියන කෙනා වයින් කරගන්න. මේ ප්‍රකාශනයේ A කියන කෙනා වයින් කරන්න. හැබැයි එහෙම අයින් කර ගන්න ඕන වුණා. එහෙම අපිට කරගන්න ඕනව තිබ්බට අපිට තේරෙනවා මෙතන එහෙම දෙයක් වෙන්නේ නැහැ. හේතුව අපි AB කියන කෙනා පිටපස්සේ A ඉන්වර්ස් කියන එකෙන් වැඩි කරනවා. බැලුවම මෙතන මෙහෙම දෙන්නේ නෑ. මෙතන A ඉන්වර්ස් ළඟින් ඉන්නේ B කෙනෙක්. A ඉන්වර්ස් ළඟින් ඉන්නේ B කෙනෙක්. මෙම් එතකොට මම ලියන්න බෑ ආයෙත් හොම ඉන්න කෙනා කවන්නේ මෙහෙම ලියනවා කියලා එහෙම ලියන්න බෑ. මේ පැත්ත මාරු කරලා එහෙම ලියන්න බෑ. අපි කිව්ව න්‍යාසවල එහෙම ಗುಣ කරද්දි මාරු කරන්න බෑ. තියෙන විදිහට තියෙන්න මෙහෙම කාරණාවක් ගන්න බෑ. එතකොට මෙහෙම වැඩි කරොත් ලොකු ප්‍රශ්නයක් වෙන හේතුව මුන්දන කබල යන්නේ. මෙතනට ගියොත් A ඉන්වර්ස් ගෙන් තමයි වැඩි කරන්නේ. එතකොට A ඉන්වර්ස් වතාවක් A B සමානයි A ඉන්වර්ස් වතාවක් C. A ඉන්වර්ස් වතාවක් AB සමානයි A ඉන්වර්ස් වතාවක් C. එතනදී ප්‍රශ්නයක් එන්නේ. එතනදී මොකද්ද? එතනදී A ඉන්වර්ස් ගාවින් තමයි A කැපිටල් A ඉන්වර්ස් තියාපැත්ත A කියලා කෙනෙක් ඉන්නවා. එතනදී ඒ දෙන ගුණ වෙලා මෙහෙම කාරණාවක් එනවා A ඉන්වර්ස් වතාවක් ඒක න්‍යාසයක්. මම හිතන්නේ අපිට කාරණා පැහැදිලියි. අපි එකම දේ මෙතන අවස්ථා දෙකේදීම එකම ප්‍රකාශනය එකම න්‍යාසයෙන් ගුණ කරේ. එකම ප්‍රකාශනය එකම න්‍යාසයෙන් ගුණ කරේ හැබැයි මොකද උනේ? වැඩි කරන පැත්ත මාරු කරා. මෙතන පිටපස්සෙන් වැඩි කරේ, මෙතන ඉස්සරහින් වැඩි කරේ. ඒතර පසුපසින් වැඩි වුණාම සුළු උනේ නෑ. හැබැයි ඉස්සරහින් වැඩි වෙනවා සුළු වුණා. ඒතර මෙතනින් අපිට ලියන්න පුළුවන් පැහැදිලි මාරි. I වතාවක් B. ඒකට න්‍යාසයේ වතාවක් A ඉන්වර්ස්. C එහෙනම් B සමානයි A ඉන්වර්ස්. උත්තරය උතලින් ලැබෙනවා. මෙතනින් ගාන උතලින් අර කරන්න හම්බෙන්නේ. මම ඉතින් අපිට කාරණා පැහැදිලි මතක තියාගන්න. අපි යම් න්‍යාසයක් ඉවත් කිරීමේදී යම් ප්‍රකාශනයක් යම් න්‍යාසයක් ඉවත් කිරීමේදී එම න්‍යාසයේ පිහිටීම ඉතාමත් වැදගත්. ඔය න්‍යාසයේ කොහෙද ඉන්නේ කියලා බලන්න. දැන් බලන්න මෙතන A ඉන්නේ ඉස්සරහනේ. A ඉන්නේ ඉස්සරහ. Aට ගහන්න එකක් අපි දානවා. A ඉස්සරහා ඉන්නේ හරි. Aට ගහන්න කෙනෙක් අපි දානවා. හැබැයි අපි දාන්නේ වැරදි තැනට. A ඉස්සරහා ඉන්නේ. Aට ගහන්න කෙනෙක් අපි දානවා B. එතකොට නැත්නම් Aට ගහන්න කෙනෙක් දානවා පිටපස්සේ. පිටපස්සේ ගහන්න කෙනෙක් ඉන්නවා. හැබැයි යාගින් ගහන්නේ වැරදි කෙනායි. එයා ගිහලා ගහන්න B. මම ඒකට කාරණා පැහැදිලියි. අපිට ඕනේ ඒත් එක සටන් කරන්න පුළුවන් කෙනෙක්. ඒව කපන්න පුළුවන් කෙනෙක්. ඒව කපන්න එක පුළුවන් එකම කෙනා A ඉන්වර්ස්. කාරණාව හරි. ඒව ඒට A ඉන්වර්ස් කියන කෙනා කපලා දාන්න පුළුවන්. හැබැයි එහෙම පුළුවන් වුණාට හරි පැත්තට දාන්න. වැරදි මාරුවට දැම්මොත් මොකද වෙන්නේ? මෙතනින් වැඩි වෙන්නේ B හා A ඉන්වර්ස් කියන එක නේද සුළු වෙන්නේ. මෙතන බලන්න. අපිට ඕනේ A කියන කෙනාව අයින් කරන්න. අපිට ඕනේ A කියන කෙනාව අයින් කරන්න. ඒවා අයින් කරනවා නම් එයාව කපන්න පුළුවන් කෙනෙක් ඉන්න. එතකොට A කියන කෙනාව කපන්න පුළුවන් එකම කෙනා A ඉන්වර්ස් කියන කෙනා. හරි. අදාළ කෙනා ඉන්නවා මුන් දෙන්නද කැවිල යනවා. හැබැයි මොකද්ද කරන්න ඕනේ? හරි පැත්තෙන් දාන්න ඕනේ. මෙතන AB ප්‍රකාශනයේ ඉස්සරහින් ඉන්නේ A ඉන්වර්ස් නිසා. AB ප්‍රකාශනයේ මුලින් ඉන්නේ A කියන කෙනා නිසා. AB ප්‍රකාශනයේ ඉස්සරහින් ඉන්නේ A කියන කෙනා නිසා අපි A ඉන්වර්ස් කියන කෙනා ඉස්සරහින් දාපු ගමන් මුන්දෙන කැඩලා ගිහලා අපි පිළිතුර ලබනවා. ඒක මතක තියාගන්න. යම්කිසි පදයක් කපන්න නම් යම්කිසි න්‍යාසයක් කපලා දාන්න නම් අපි යාගේ ප්‍රතිලෝමය තමයි ගන්න ඕනේ. යම්කිසි න්‍යාසයක් අයින් කරන්න නම් යා ප්‍රතිලෝමය ගන්න ඕනේ. ඒක හරි. ප්‍රතිලෝමය ගත්තා විතරක් මදි.
අරගෙන හරි තැනට දාන්න ඕන. ප්‍රතිලෝමය අරන් වෙන කෙනෙක් ගාවට දැම්ම කියලා ඒක සුළු වෙන්නේ නැහැ. ප්‍රතිලෝමය අරන් නිවැරදි කෙනා ගාවට දාන්න ඕන. ඔබට පැහැදිලිව ලියන්න. අපි තව උදාහරණයක් බලමු. අපිට දීලා තියෙනවා යම් සමගාමී සමීකරණ දෙකක්. කොහොමද සමගාමී සමීකරණ දෙක විසඳන්න ඕනේ. x y ගන්න හොයාගන්න ඕනේ. කොහොමද විසඳන්නේ අපි න්‍යාස භාවිතයෙන් තමයි විසඳන්න යන්නේ. අපි කිව්වා හරි මුලින් ඉන්නේ x y මුලින් ඉන්නේ x y නිසා අපිට ඔය සංගුණ ටික ඔය විදිහට ලියා ගන්න පුළුවන්. 3යි 1යි 2යි ඍණ. ඊට පස්සේ පසුපසින් අපි ලියනවා x y සමාන මෙතන 4 මෙතන 4. දැන් මොකද කරන්න ඕනේ? මේ න්‍යාසන වල නම් ටිකක් දෙනවා. අන්දා ගන්න මෙයා a මෙයා x මෙයා b. අත් අපි ලියනවා ax සමානයි b. ax සමානයි b. දැන් මොකද්ද කාරණාව? අපිට x ලාගෙන හොයාගන්න ඕනේ. x කියන න්‍යාසය හොයාගන්න ඕනේ. අපි අර නෙමෙයි න්‍යාසය. ඒ x න්‍යාසය හොයාගන්න නම් අපි x තනි කරගන්න. x න්‍යාසය හොයාගන්න නම් x තනි කරගන්න ඕනේ. එතනදී a කියන කෙනාව අයින් කරන්න. a කියන කෙනාව අයින් කරන්න එකම විදිය තමයි යාගේ ප්‍රතිලෝමයෙන් ගුණ කරන්නේ. යම් න්‍යාසයක් ඉවත් කරන්න නම් කරන්න ඕනේ එකම දේ ප්‍රතිලෝමයෙන් ගුණ කරන්න. a ඉන්නේ කොහෙද? a ඉන්නේ මේ ප්‍රකාශනයේ ඉදිරියේ ඉන්නේ. a කියන කෙනා මේ ප්‍රකාශනයේ ඉස්සරහින් ඉන්න නිසා මම මේ ප්‍රකාශනයේ ඉස්සරහින් a ඉන්වර්ස් කරන එකේ බැරි. a කියන කෙනාව අයින් කරන්න ඕනේ. එහෙනම් යා ප්‍රතිලෝමයෙන් ගුණ කරන්න ඕනේ. හරි. කොයි පැත්තෙන් වැඩි කරන්න ඕනේ? එයා ඉන්න පැත්ත. a කියන කෙනා ඉස්සරහින් ඉන්නේ. ax ගුණිතී ඉස්සරහින් ඉන්නේ. එහෙනම් ඉස්සරහින් වැඩි කරන්න. දැන් උසුල් කරගන්න තියෙනවා. උතරින් යාට මහලු දෙයක් නැහැ. a inverse වතාවක් a වතාවක් x සමානයි a inverse වතාවක් b. යම් න්‍යාසයකින් ප්‍රතිලෝමයෙන් වැඩි කරා. යම් න්‍යාසයකින් ප්‍රතිලෝමයෙන් වැඩි කරා මේක න්‍යාසය. සමානයි a inverse වතාවක් b. යම් න්‍යාසයක් ඒකක න්‍යාසයෙන් ගුණ කරාම යම් න්‍යාසයක් ඒකක න්‍යාසයෙන් ගුණ කරාම එම න්‍යාසෙම ලැබෙනවා. සමානයි a inverse වතාවක් a inverse වතාවක් b. x කියන එක නම් උත්තර කරගන්න. පිළිතුර ලැබුණේ නෑ තාම x කියන එක නම් උත්තර කරගන්න. මෙතනදී අපිට a inverse කියන එක නම් හොයාගන්න ඕනේ. මහලු කාරණාවක් නෙමෙයි. a කියන එක නම් අපි දන්නවා. එහෙනම් a inverse කියන එක නම් හොයන්න ක්‍රම දෙකක් තියෙනවා. හැබැයි අපේ සිලබස් එකේ ලකුණු දෙන්න එක ක්‍රමයකට. ඒ ක්‍රමය තමයි a වතාවක් a inverse සමානයි ඒකක inverse. මේ ප්‍රකාශන ලියන්න. ප්‍රකාශනය ලියුවා a කියන කෙනාට මේක ආදේශ කරනවා. 3යි 1යි 2යි ඍණ 1. a inverse තමයි හොයන්නේ. යාව දන්නේ නැහැ. a ඉඳ එයාට අපි ලියනවා a b c d. සමානයි i කියන්නේ ඒකක න්‍යාසයේ 1.1. ඔක සුළු කර ගැනීමක් තියෙන්නේ. ඒතර අපිට ලියන්න පුළුවන් 3i a ධන c 2i a ඍණ c 3i b ඍණ ධන d 2i b ඍණ d සමාන වෙනවා 1.1 1.1කට සමාන වෙනවා. න්‍යාස දෙකක් සමානයි. එහෙනම් අපි බුලා ඒගොල්ලන්ගේ මොනවා? අවයව සමාන කරන්න 3i a ධන c සමානයි 1යි 3i b ධන d සමානයි 0යි. මෙතනින් එනවා 2i a ඍණ c සමානයි 0යි 2i b ඍණ d සමානයි 1යි. ඕක තමයි සමීකරණ 7. එතකොට අපිට පුළුවන් මෙතනදී c කියන එක නම යන්න c සමානයි 2යි කිය. c සමානයි 2යි නෝක මේක ආදේශ කරා 3i a ධන 2i a සමානයි 1යි. එහෙනම් a සමානයි 5න් 1. a සමානයි 5න් 1යි නම් c සමානයි 5න් 2. මෙතනින් එනවා d සමානයි ඍණ 3i b. ඕක මේක ආදේශ කරා 5i b සමානයි 1යි. එහෙනම් b සමානයි 5න් 1. b සමානයි 5න් 1යි නම් d සමානයි ඍණ 3 බෙදීම 5. d සමාන ඍණ 3 බෙදීම. abc වල ගැන අපි හොයාගත්තා. abc වල ගැන හොයාගත්තා කියලා කියන්නේ a inverse බව. a inverse ලියන්න පුළුවන්. a වලගේ 5න් 1යි b වලගේ 5න් 1යි c වලගේ 5න් 2යි d වලගේ ඍණ 5න් 2. a inverse කියන එක නහර. ඊට පස්සේ අපි a inverse කියන එක නම් හොයාගත්තා. එහෙනම් අපිට මේකට ආදේශ කරන්න පුළුවන්. capital X සමානයි a inverse වතාවක් b. capital X කියන එක වෙන්නේ a inverse කියන්නේ 5න් 1යි 5න් 1යි 5න් 2යි ඍණ 5න් 3. b කියන එක නම් වෙන්නේ 4 1. වැඩි කරගත්තම
4 බෙදීම 5 ධන 5න් එක මෙතනින් එනවා 8 බෙදීම 5 ඍණ 5න් 2. උත්තර ලැබෙන අපිට x සමානයි 5 බෙදීම 5 5 බෙදීම 5. ඒ කියන්නේ x කියන්නේ එක න්‍යාසය. හරි. එතකොට x කියන්නේ කොහොමද? කැපිටල් x කියන්නේ සිම්පල් xy. කැපිටල් x කියන්නේ සිම්පල් xy. කැපිටල් x කියන එක සමාන වෙනවා 1 1. එහෙනම් උතනදී අපිට x සමාන 1යි y සමාන 1යි කියලා පිළිතුරු ගන්නවා. හරි. ඒතර බේසික් ආකාරයක් තියෙන්නේ. ඒ උදාහරණ ලියාගන්න. ඊට පස්සේ උගලන්න පුළුවන් ටියුට් එකේ 20 වෙනි පිටු. ටියුට් එකේ 20 වෙනි පිටුවේ 44 45 ගණන් ටික උත්සාහ කරලා බලන්න. ටියුට් එකේ 20 වෙනි පිටුවේ පිටු අංක 20 44 45 ගණන් ටික. ඔය ගණන් ටික උත්සාහ කරන්න. අපි ඊළඟ කොටසට යමු. හරි. ඊළඟ ප්‍රතිලෝම න්‍යාස කියන පොඩි කාරණාවක් තියෙනවා. මෙන්න මෙහෙම දෙයක්. දැන් හිතන්න අපිට දීලා තියෙනවා a කියන න්‍යාසය දීලා තියෙනවා. a සමානයි 1 2 0.4. මෙතන a කියන න්‍යාසය. ඊළඟ අපෙන් අහනවා එහෙනම් a කියන එකේ න්‍යාස දීලා තියෙනවා නම් 3යි a ඉන්වර්ස් සම්පූර්ණ කෙනාගේ ප්‍රතිලෝම න්‍යාසය කියන අහනවා. a කියන කෙනාගේ ප්‍රතිලෝම න්‍යාසය නෙවෙයි 3යි a ඉන්වර්ස් කියන කෙනා අහනවා. ඒකෝර අපිට පුළුවන් a කියන කෙනාව දන්නවනම් 3යි a කියන න්‍යාසය හොයාගන්න පුළුවන්. මෙයා 3ෙන් ගුණ කරලා. a කියන කෙනාව දන්නවනම් 3යි a කියන කෙනාව ගන්න පුළුවන්. මෙයා ගුණ කරලා. එහෙම අරගෙන මේ 3යි a කියන කෙනා ප්‍රතිලෝමය හොයාගන්න පුළුවන්. a කියන න්‍යාසය දීලා තියෙනවා. එහෙනම් 3යි a කියන කෙනාව ගන්න පුළුවන් ගුණ කරලා. එහෙම අරගෙන ප්‍රතිලෝම න්‍යාසය ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේක සුළු කරන්න පුළුවන් මේ විදිහට. මේ 3 කියන කෙනා මෙතෙන් ඉදිරියට ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයෙන්. 3 ඍණ 1 වෙනි බලය වතාවක් a හි ඍණ 1 වෙනි බලය. මොකාරණාවක් තියෙනවා. 3යි a ගේ ඍණ 1 වෙනි බලය කියන්නේ 3යි ඍණ 1 බලය a වල ඍණ 1 බලය. ඕක මට ලියන්න පුළුවන් එහෙනම් 3යි a ඉන්වර්ස් සමානයි 3න් 1යි a වල ඍණ 1. 3න් 1යි a වල ඍණ 1. තව උදාහරණයක් ගත්තොත් අපිට දීලා තියෙනවා මේ 5යි b න්‍යාසයේ ප්‍රතිලෝමය සොයන්න. සම්පූර්ණ 5යි b කියන කෙනාගේ ප්‍රතිලෝමය වල ලියන්න පුළුවන්. 5 ඍණ 1 වෙනි බලය වතාවක් b කියන්නේ න්‍යාසය එයාගේ ප්‍රතිලෝමය. එහෙනම් 5යි b ඍණ 1 සමානයි 5න් 1යි b ඍණ 1. 5න් 1යි b ඍණ 1. තව උදාහරණයක් අපි යම් නියතයක් ගත්තොත් ලැම්ඩා p ලැම්ඩා කියන නියතය p යනු යම් න්‍යාසයක්. මෙයාගේ ප්‍රතිලෝමය අපෙන් අහනවා නම් ඕකට ලියන්න පුළුවන් ලැම්ඩා ඍණ 1 වතාවක් p වල ඍණ 1. ලැම්ඩා ඍණ 1 බලය කියන එක කරලා ලැම්ඩා. එහෙනම් ලැම්ඩා p ඍණ 1 සමානයි 1 බෙදීම ලැම්ඩා තවක් p ඍණ 1. 1 බෙදීම ලැම්ඩා තවක් p ඍණ 1. ඒක මතක තියාගන්න ඕනේ කාරණාව. මතක විදිහට ඊළඟ විභාගයකදී ඔක අහලා තිබ්බේ නැහැ. හැබැයි ඔය කතාව මතක තිබ්බනම් කාටද ලේසියෙන් සුළු කරගන්න පුළුවන්. හරි. ඔක ලේසියෙන් සුළු කරගන්න පුළුවන්. පොඩ්ඩක් ඔබ පැත්තකින් ලියන්න. මතක තියාගන්න යම් කෙනෙක් වතාවක් යා ප්‍රතිලෝමයේ තිබ්බොත් ඒක අපිට වෙන් කරලා ගන්න පුළුවන්. උදාහරණ දාන්න. ඊළඟ මාතෘකාව ලියාගන්න. න්‍යාසයක පෙරළුම ඉංග්‍රීසි මීඩියම් වල transpose of a matrix. transpose of a matrix. ඒතර ඔන්න ඔතන මෙහෙම කාරණාවක් කියන්නේ. අපේ න්‍යාසයක් දීලා තියෙනවා a සමානයි 1 2 3 4 5 6. මේ තමයි a න්‍යාසය. කැපිටල් a න්‍යාසය. මේ a න්‍යාසෙහි පෙරළුම. a න්‍යාසයේ පෙරළුම අපිට අංකණයක් දෙනවා a කැපිටල් t. a වතාව මත ඒ කැපිටල් t වෙනි බලයේ කාරණාව. a කැපිටල් t. ඒක අංකණය වෙන්නේ. ඇයි මේ t වලට එන හේතුව ट्रांसपोज නිසා. හරි ट्रांसपोज ඔෆ් මැට්‍රික්ස් නේද තමයි t කියන එක දාන්නේ. ඒතර මොකද්ද පෙරළුම් න්‍යාසයේදී වෙන්නේ? පෙරළුම් න්‍යාසයේදී වෙන්නේ මෙම කාරණා. මහ ලොකු දෙයක් නෑ. මේ පේලියේ ඉන්න අයව තීරයට දාන්න තියෙනවා. පේලියක ඉන්න අයව තීරයට දාන්න තියෙනවා. එතකොට බැලුවොත් මේ න්‍යාසයේ පළවෙනි පේලියේ ඉන්නේ මෙන්න මේ අවයවයන් තුනනේ. එතකොට ආයේ පෙරළුම් න්‍යාසයේදී මොකද්ද වෙන්නේ? මේ පේලියේ ඉන්න අයව තීරයට ගත්තාම හරි. එතකොට 1 2 3 පළවෙනි පේලියේ ඉන්න අය තීරයට ආවා. දෙවෙනි පේලියේ ඉන්න අය දෙවෙනි තීරයට එනවා. 5 6.
ඉතින් අපිට කාරණා පැහැදිලි ඇති. පෙරළුම් න්‍යාසයෙන් මොකද්ද වෙන්නේ? නැත්නම් න්‍යාසයක පෙරළුම කියන්නේ මොකද්ද? දී ඇති න්‍යාසය. දී ඇති න්‍යාසයක පේළිය ඇති අවයව. පේළිය ඇති අවයව ඊට අදාළ තීරය ලියවනම් හරි. පළවෙනි පේළියේ ඉන්න එක පළවෙනි තීරයට. දෙවෙනි පේළියේ ඉන්න කෙනා දෙවෙනි පේළියට. දෙවෙනි පේළියේ ඉන්න කෙනා දෙවෙනි තීරයට. මොකක් කාරණාවක් තියෙනවා. තව උදාහරණයක්. B කියලා කෙනෙක් ඉන්නවා. B සමානයි 0 1 2 3 4 5 6 7 8. ඔක තමයි B කියන න්‍යාසය. දැන් බලන්නේ B ගේ පෙරළුම් න්‍යාසය කොහොමද වෙන්නේ? B ගේ පෙරළුම් න්‍යාසය කොහොමද වෙන්නේ? ඒතර අංග නෙවෙන්නේ BT. ඒතර මොකද්ද කිව්වේ? පේළියේ ඉන්න අය තීරයට දාන්න. මේ ඉන්නේ පළවෙනි පේළිය, දෙවෙනි පේළිය, තුන්වෙනි පේළිය. ඒතර පළවෙනි පේළියේ ඉන්න අය පළවෙනි තීරයට. ඕම පාලනය යන දී. 0 1 2. දෙවෙනි පේළියේ ඉන්න අය දෙවෙනි තීරයට. 3 4 5. තුන්වෙනි පේළියේ ඉන්න අය තුන්වෙනි තීරයට. 6 7 8. උම ගන්නවා කියන්නේ. පේළියේ ඉන්න අය තීරයට ලියන්න තියෙනවා. තව එක උදාහරණයක් මම ලියන්න. C. C සමානයි 3 4 1 2 8 9 0 4. C කියලා න්‍යාසයක් ඉන්නේ. C ගේ පෙරළුම් න්‍යාසය ලියන්න ඕනේ. C ගේ පෙරළුම් න්‍යාසය මම ලියන්න පුළුවන්. මොකක්ද කිව්වේ? පේළියේ ඉන්න අය තීරයටනේ. ඒතකොට මේකේ පේළි කීයක් තියෙනවද? පේළි 1 2 3 4. පේළි 4ක් තියෙනවා. එහෙනම් තීර 4ක් තියෙනවා. පළවෙනි පේළියේ ඉන්න එක්කෙනා පළවෙනි තීරයට. 3 4. දෙවෙනි පේළියේ ඉන්න එක්කෙනා දෙවෙනි තීරයට. 1 2. තුන්වෙනි පේළියේ ඉන්න එක්කෙනා තුන්වෙනි තීරයට. 8 9. හතරවෙනි පේළියේ ඉන්න එක්කෙනා හතරවෙනි තීරයට. කොහොමද? තර න්‍යාසයේ වෙලම කියන ඕම කාරණා මහවල උදයක් නෙමෙයි මොකද්ද කතාව? පේළියේ ඉන්න අය තීරයට ලියවලා මාර්ගතාවක් ලියාගෙන න්‍යාසයේ වෙලම කියන දාලා ලියා ගන්න. න්‍යාසයක පේළි හා තීර න්‍යාසයක පේළි හා තීර අන්‍යෝන්‍ය වශයෙන් මාරු කිරීම. අන්‍යෝන්‍ය වශයෙන් මාරු කිරීමෙන් ලැබෙන න්‍යාසය න්‍යාසයක පෙරළුම වේ. න්‍යාසයක පෙරළුම. ඒ කාරණාවත් එක්ක ඔය උදාහරණ උඩට ලියා ගන්න. හරි. ඒ තියරි කෝර්ස් වලට අදාළව අපි පොඩි උදාහරණයක් බලමු. අපිට දීලා තියෙනවා මේ කතා කරන්නේ ටියුට් එකේ 8 වෙනි පිටුවේ 18 වෙනි ගාන 8 වෙනි පිටුවේ 18 වෙනි ගාන ඒ න්‍යාසයක් දීලා තියෙනවා. ඒ න්‍යාසයක් දීලා තියෙනවා. B කියලා තවත් න්‍යාසයක් දීලා තියෙනවා. ඒ න්‍යාසයක් දීලා තියෙනවා. B කියලා තවත් න්‍යාසයක් දීලා තියෙනවා. අපෙන් අහන්නේ A වල පෙරළුම් න්‍යාසයයි B වල පෙරළුම් න්‍යාසයයි. A කියන එක නම් එහෙමනම් A හි පෙරළුම් න්‍යාසය වෙන්නේ. AT සමානයි පළවෙනි පේළියේ ඉන්න අය පළවෙනි තීරයට. 1 3 2 4. B වල පෙරළුම් න්‍යාසය වෙන්නේ BT පළවෙනි පේළියේ ඉන්න අය පළවෙනි තීරයට. ඍණ 1 2 1 ඍණ 1. ඒ කාරණාව. දැන් මොකද්ද අපිට කියන්නේ? ඒගොල්ලෝ කියනවා A ධන B ගේ පෙරළුම් නැත්නම් A ධන B න්‍යාසයේ පෙරළුම සමානයි A වල පෙරළුම ධන B වල පෙරළුම බව වෙන්නන්න. ඒතර මොකද්ද කරන්නේ? ඉස්සරහම A ධන B කියන එක නම වෙනවා. A ධන B කියන එක නම වෙවුවොත් A ධන B කියන්නේ 1 3 2 4 න්‍යාස එකතුවක්. ඍණ 1 2 1 ඍණ 1. හරි? අදින් අපිට න්‍යාස එකතු කරන්න පුළුවන්. න්‍යාසයන් වල තරම සමානයි. ඒ හින්දා න්‍යාස දෙක එකතු කරන්න පුළුවන්. 1 ඍණ 1යි කියන්නේ මෙතන 0යි 3යි 2යි 5යි. මෙතන 2යි 1යි 3යි මෙතන 3යි. ඒ ධන B න්‍යාස විභාගය. ඒ ධන B න්‍යාස වල මදි අපි ඒ ධන B ගේ පෙරළුම හොයන්න ඕනේ. ඒ ධන B හොයාගත්තා නම් ඒ ධන B ගේ පෙරළුම හොයාගන්න එක මහ ලොකු දෙයක් නෑ. පේළිය තීරයකින් ලියන්න තියෙන්නේ. 0.5 3 3. උම කාරණාවක් තියෙනවා. හරි. ඊට පස්සේ අපි වෙනම ගන්න ඕනේ A හි පෙරළුම ධන B ගේ පෙරළුම. ඉතින් A ගේ පෙරළුම වෙන්නේ 1 2 3 4. B කියන කෙනාගේ පෙරළුම වෙන්නේ ඍණ 1 1 2 ඍණ 1. දරොසුළු කරාම AT ධන BT
සමානයි 1 ඍණ 1 කියන්නේ බිඳුවයි 2 ධන 1යි කියන්නේ 3යි 3යි 2යි 5යි 4 ඍණ 1 කියන්නේ 3යි. එතකොට අපිට උතනින් පැහැදිලිව පේනවා. උතනින් අපිට පැහැදිලිව පේනවා මෙහෙම කාරණා. A ධන B ගේ පෙරළුම් න්‍යාසය ලැබෙන්නේ බිඳුව 3 5 3 ගේ න්‍යාසය. A ගේ පෙරළුම ධන B ගේ පෙරළුම ලැබෙන්නේ බිඳුව 3 5 3 ගේ න්‍යාසය. මේ න්‍යාසයන් දෙක සමානයි. එහෙනම් මට ලියන්න පුළුවන් මේ ප්‍රකාශනයේ සත්‍යය. A ධන B ගේ පෙරළුම සමානයි A ගේ පෙරළුම ධන B ගේ පෙරළුම. එතකොට මෙහෙම ප්‍රකාශනයක් තියෙනවා. සම්මත ප්‍රකාශනයක් තියෙනවා මෙහෙම. ඒක තිබ්බට අපේ සිලබස් එකේ ලොකුවට ওই සම්බන්ධව කාරණාවක් යන්නේ නැහැ. ලොකුවට මේක භාවිතයක් වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ දැනගන්න ඕනේ මෙච්චරයි න්‍යාසයක් දුන්නා මෙහි පෙරළුම හොයාගන්න පුළුවන් නම් ඊයත්. මේක මතක තියාගන්න එක අත්‍යවශ්‍ය කාරණාවක් නෙමෙයි. කොහොමද මේක භාවිත කරන්න ඕන පුරන්න ඕනේ. ඒක මතක තියාගන්න එක කැමතිද මතක තියාගන්න ලොකු කාරණාවක් වෙන්නේ නැහැ. හැබැයි මේ අංකනේ මොකද්ද මේ AT කියන එක? ඔය අංකනේ මතක තියාගන්න ඕනේ. ඔය අංකනේ මතක තියාගන්නවා නම් මොකද්ද ඔකින් කියන්නේ කියලා තේරෙනවා නම් වැඩේ හරි. මොකද්ද කියන්නේ? AT කියන්නේ ඒකේ ට්‍රාන්ස්පෝස් එක නැත්නම් ඒ වල පෙරළුම් න්‍යාසය. පෙරළුම් න්‍යාසය ගන්නද එතනින් යහට කුසල වල ගන්න ඕනේ. කියන්නේ එකතු කිරීමක් තියෙන්නේ. ඒකේ මහ ලොකු දෙයක් නෑ. මේ අංකනේ මතක තියාගත්තා නම් හරි. දැන් මම කරේ 8 වෙනි පිටුවේ 18 වෙනි ගාන. 8 වෙනි පිටුවේ 18 වෙනි ගාන කරේ. ඔය විදිහටම 19 වෙනි ගාන උත්සාහ කරන්න ඕනේ. මම ඒක සාකච්ඡා කරන්නේ නෑ. 8 වෙනි පිටුවේ 19 වෙනි ගාන පුතේ උත්සාහ කළා බලන්න. ඒකෙත් මෙයාගේ සාධනය කරන්න තියෙන්නේ. ඒ කියන පිළිවෙල මේක සාධනය කරගන්න තියෙන්නේ. ඊළඟට අපිට තව ඉතුරුලා තියෙන න්‍යාස වර්ගයක් ගැන කතා කරන්න. සමමිතික න්‍යාසය. සමමිතික න්‍යාසය කියන්නේ මෙහෙම කාරණාවක්. සමමිතික න්‍යාසය කියලා කියන්නේ ඒක අනිවාර්යයෙන්ම සමතුලිත න්‍යාසයක් වෙන්නේ. දැන් මේ විදිහට දෙන සමතුලිත න්‍යාසයක් කියන්නේ කවුද කියලා? 3 4 2 2. සමතුලිත න්‍යාසයක් කියලා කියන්නේ සමාන පේලි සංඛ්‍යාවක් හා තීර සංඛ්‍යාවක් තියෙන එක සමතුලිත න්‍යාසයක් වෙනවා. ඒක සමමිතික න්‍යාසයක් වෙන්නේ මෙහෙම කාරණාවක්. සමමිතික න්‍යාසයක් වෙන්නේ කියද්දි ප්‍රධාන විකරණය ගත්තා. ප්‍රධාන විකරණයේ දෙපස ප්‍රධාන විකරණෙහි දෙපස අවයවයන් සමානයි නම් ප්‍රධාන විකරණයේ දෙපස අවයවයන් සමානයි නම් එම න්‍යාසය සමමිතික න්‍යාසයක් වේ. ඉංග්‍රීසියෙන් අපි කියන සිමෙට්‍රික් මැට්‍රික්ස් එක කියලා. මොකද්ද? ප්‍රධාන විකරණය ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ප්‍රධාන විකරණය අවුලක් නැහැ. එයාගේ දෙපැත්තේ තියෙන අවයවයන් සමානයි. එයාගේ දෙපැත්තේ තියෙන අවයවයන් සමානයි නේ සම්මිතික න්‍යාසයක් වෙනවා. තව උදාහරණයක් ගත්තා. B න්‍යාසයක් දීලා තියෙනවා. 1 2 3 2 6 4 4 3 4 B න්‍යාසයක් දීලා තියෙනවා. මොකක්ද කාරණා? ප්‍රධාන විකරණය ගත්තා. ප්‍රධාන විකරණයේ දෙපස අවයව සමානයි නේද? උතර බලන්න. දැන් කණ්ණාඩියක් ඉස්සරහට ගියාම අඳුර ගන්න පුළුවන් නේ. මේ කණ්ණාඩියක් නම් මම ඔබට අඳුර ගන්න පුළුවන් මෙතන වම් කකුල කියන්නේ කවුද? මෙතන තමුන්ගේ වම් කකුල කවුද? මෙතන දකුණු අත මොකද්ද? මෙතන දකුණු අත මොකද්ද කියලා අඳුර ගන්න පුළුවන්. ආයෙ වගේ කාරණාවක් තියෙනවා. මෙතනත් බලන්න ඕනේ. ප්‍රධාන විකරණය තියෙනවනේ. ප්‍රධාන විකරණය තියෙනවා නම් මෙයාට අදාළ අවයවය වෙන්නේ 4 නෙමෙයි. ඒක තේරෙනවනේ. මෙයා නම් සම්මිතික අක්ෂය මේ පැත්තට බලන්න ඕනේ, ලම්බක යන්න ඕනේ. එහෙනම් මෙයාට හරියන අවයවය වෙන්නේ නැහැ. 3 කියන කෙනාට හරියන අවයවය වෙන්නේ මේ 3. 4 කියන කෙනාට හරියන කෙනා. අහන ඒගොල්ලෝ සමාන. ඒ අවයවයන් සමානයි. දෙපස අවයවයන් සමාන වෙන සම්මිතික. මොකද්ද කාරණාව? සමතුලිත න්‍යාසයක ප්‍රධාන විකරණය ගත්තා. ප්‍රධාන විකරණයේ දෙපස අවයවයන් සමානයි. දෙපස අවයවයන් සමානයි නම් එම න්‍යාසය සම්මිතික න්‍යාසයක් වෙනවා කියලා කියනවා. මම කියන්න යම් න්‍යාසයක් දීලා තියෙන එම න්‍යාසය ප්‍රධාන විකරණය ගත්තා. ප්‍රධාන විකරණයේ දෙපස අවයවයන් සමානයි නම් එම න්‍යාසය සම්මිතික න්‍යාසයක් වෙනවා කියලා කියනවා. හරි. තව උදාහරණයක් බලමු. B න්‍යාසයක් C න්‍යාසයක් දීලා තියෙනවා. 1 5 4 4. ප්‍රෝග පැහැදිලි සමතුලිත න්‍යාසය. ප්‍රධාන විකරණයේ දෙපස අවයවයන් සමානයි. මම C කියන කෙනාගේ පෙරළුම් න්‍යාසය ගත්තා. C වල පෙරළුම් න්‍යාසය ගත්තා.
දැන් මොකද්ද පෙරළුම් න්‍යාසයක් කියලා කියන්නේ? පෙරළුම් න්‍යාසයක් කියන්නේ පේලියේ ඉන්න එකව තීරියට ගන්න. පේලියේ ඉන්න එකව තීරියට ගන්න. ඒ කාරණාව. එතකොට මෙතන පළවෙනි පේලිය ගත්තොත් 1 4 ඉන්නේ. එයාව අපි තීරියට දානවා. 1 4. මෙතන දෙවෙනි පේලිය ගත්තොත් 4 5 ඉන්නේ. එයාව දෙවෙනි තීරියට ගන්නවා. 4 5. ඒතර මේ තියෙන C කියන කෙනාගේ පෙරළුම් න්‍යාසය. එතන පොඩක් බැලුවම මොකද උනේ? C කියන න්‍යාසයයි C ගේ පෙරළුම් න්‍යාසයයි. C කියන න්‍යාසයයි C ගේ පෙරළුම් න්‍යාසය දෙකම සමානයි. C කියන න්‍යාසයයි C ගේ පෙරළුම් න්‍යාසය දෙකම සමානයි. මෙහෙම කාරණාවක් තියෙනවා. C හා C හි පෙරළුම් න්‍යාසය සමාන වේ. C හා C හි පෙරළුම් න්‍යාසය සමාන වේ. ඇයි එහෙම සමාන වෙන්න හේතුව? මේ C කියන කෙනා මොකක්ද? සම්මිතික න්‍යාසයක් වේ. C කියන කෙනා සම්මිතික න්‍යාසයක් නිසා C කියන කෙනා සම්මිතික න්‍යාසයක් නිසා C කියන කෙනා සම්මිතික න්‍යාසයක් නිසා C හා C හි පෙරළුම් න්‍යාසය සමාන වෙනවා. C කියන කෙනා යාගේ පෙරළුම් න්‍යාසය සමාන වෙනවා. අපි තව උදාහරණයක් බලමු. D න්‍යාසය දීලා තියෙනවා. D කියන්නේ 1 4 බිංදුව 4 3 6 බිංදුව 6 2 ඔම න්‍යාසයක් තියෙනවා. එතකොට D කියන කෙනාගේ පෙරළුම් න්‍යාසය ලියමු. D කියන කෙනාගේ පෙරළුම් න්‍යාසය ලියුවොත් D ගේ ට්‍රාන්ස්පෝස් එක පළවෙනි පීලියේ ඉන්නේ මෙයානේ දාන පළවෙනි තීරයට 1 4 බිංදුව. දෙවෙනි පීලියේ ඉන්නේ මෙයා දෙවෙනි තීරයට 4 3 6. තුන්වෙනි පීලියේ ඉන්නේ මෙයා තුන්වෙනි තීරයට. කොහොම කාරණාවක් තියෙන්නේ. දැන් බැලුවම D කියන න්‍යාසය D ගේ පෙරළුම් න්‍යාසයයි D න්‍යාසයයි D ගේ පෙරළුම් න්‍යාසයයි සමානයි. ඒගොල්ලන්ගේ අවයව සමානයි. D සමානයි D ගේ පෙරළුම් න්‍යාසයට. D සමානයි D ගේ පෙරළුම් න්‍යාසයට. හේතුව D කියන කෙනා සම්මිතික න්‍යාසයක් වෙනවා. D කියන කෙනා සම්මිතික න්‍යාසයක් වෙනවා. බලන්න ඒගොල්ලන්ගේ අවයව සමාන වෙනවා. අනුරූප අවයව. අවයව නෙමෙයි ඒගොල්ලන් මොකද ප්‍රධාන විකාර. ප්‍රධාන විකාරනේ දෙපස තියෙන අනුරූප අවයව සමානයි. එහෙනම් මට කියන්න පුළුවන්. න්‍යාසය හා එහි පෙරළුම් න්‍යාසය සමාන වෙනවා. ඒතකොට මතක තියාගන්න මොකද්ද කාරණාව? සම්මිතික න්‍යාසයක් කියන්නේ මොකද්ද? සම්මිතික න්‍යාසයක් කියන්නේ ලේසි කාරණාව. ප්‍රධාන විකාරයෙන් දෙපැත්ත අවයව සමාන වෙන්න ඕනේ. ඔක තමයි සම්මිතික න්‍යාසයක් කියලා කියන්නේ. ඒක හරියි. සම්මිතික න්‍යාසයේ විශේෂත්වය උතන හරි. ඊළඟ මොකද්ද වෙන්නේ? සම්මිතික න්‍යාසයේදී වෙන කාරණා මෙන්න මේ. සම්මිතික න්‍යාසයකදී න්‍යාසය හා එහි පෙරළුම් න්‍යාසය සමාන වෙනවා. න්‍යාසය හා එහි පෙරළුම් න්‍යාසය සමාන වෙනවා. හරි. ඔය ගැන මෙහෙම ලියා ගන්න. ඔය ලියලා සමචතුරස්‍ර න්‍යාසයක පෙරළුම සමචතුරස්‍ර න්‍යාසයක පෙරළුම එම න්‍යාසයම වෙනම් සමචතුරස්‍ර න්‍යාසයක පෙරළුම එම න්‍යාසයම වෙනම් සමචතුරස්‍ර න්‍යාසයක පෙරළුම එම න්‍යාසයම වෙනම් එයට සමමිතික න්‍යාසයක් යයි කියනු ලබයි. එයට සමමිතික න්‍යාසයක් යයි කියනු ලබයි. සමචතුරස්‍ර න්‍යාසයක පෙරළුම එයාට සමානයි නම් එම න්‍යාසයට අපි සම්මිතික න්‍යාසයක් කියලා කියනවා. ඒත් මොකද්ද කාරණා අපි දැනගන්න ඕනේ මෙන්න මෙහෙම දෙයක්. සම්මිතික න්‍යාසයක් නම් ප්‍රධාන විකරණේ දෙපස අවයවයන් සමානයි. ප්‍රධාන විකරණේ දෙපස අවයවයන් සමානයි. එහෙම වෙච්ච හින්දා න්‍යාසය හා එහි පෙරළුම් න්‍යාසය සමාන වෙනවා. හරි. ඔය උදාහරණය උඩට ලියා ගන්න. හරි. ඊළඟ මාතෘකාව විදිහට ලියා ගන්න. ඊළඟ මාතෘකාව කුටික සම්මිතික න්‍යාස. කුටික සම්මිතික න්‍යාස English medium is skew symmetric matrix. Skew symmetric matrix. ඔකේ මේ කාරණාවක් වෙන්නේ. ඒ න්‍යාසයක් තියෙනවා. බිංදුව පහේ ඉන්නවා. උත්තර බලන්න. කුටික සම්මිතික න්‍යාසයේදී මෙහෙම කාරණාවක් වෙන්නේ. ප්‍රධාන විකරණයේ අවයව බිඳුවක් වෙන්න ඕනේ. හරි. ඊළඟට ප්‍රධාන විකරණයේ දෙපස අවයව සමාන නෙමෙයි. මෙතන ඉන්න කෙනාගේ ඍණ කෙනා මෙතන ඉන්නවා. මෙතන ධන 5 ඉන්නේ මෙතන ඍණ 5 ඉන්නේ. මෙතන ඍණ 4 ඉන්නේ මෙතන ධන 7. මොකද්ද කිව්වේ? කුටික සම්මිතික න්‍යාසයේදී ප්‍රධාන විකරණයේ අවයව බිඳුවක් වෙන්න ඕනේ පළවෙනි කාරණා.
මොකද්ද? ප්‍රධාන විකර්ණයේ අවයව බිඳුවක් වෙන්න ඕනේ. ඒක හරියි. ඊළඟට ප්‍රධාන විකර්ණයේ දෙපස. ප්‍රධාන විකර්ණයේ දෙපස අවයවෙන් තියෙන මුන්දෙන්නේ. මෙතන ඉන්න කෙනාගේ ඍණාගේ එහා පැත්තේ ඉන්න. මෙතන ඉන්න කෙනාගේ ඍණාගේ එහා පැත්තේ ඉන්න. අපි තව උදාහරණයක් ගත්තා. b සමානයි. b සමානයි බිඳුව 4 ඍණ 2. එතන ඍණ 4යි බිඳුවයි 1යි. ඊළඟට මෙතන 2 ඍණ 1 මේ b කියන න්‍යාසයක් දීලා තියෙනවා. ඒතර බැලුවම b කියන කෙනාගේ ප්‍රධාන විකර්ණයේ අවයව බැලුවා. ප්‍රධාන විකර්ණයේ අවයව බැලුවම ඒක බිඳුව. ප්‍රශ්නයක් නැහැ. ප්‍රධාන විකර්ණයේ අවයව බිඳුවක් වෙනවා. ඒක හරි. ඊළඟට ප්‍රධාන විකර්ණයේ දෙපස අවයව ගත්තා. ප්‍රධාන විකර්ණයේ දෙපස අවයව ගත්තම ලකුණ මාඩුලා ඉන්නේ. ධන 4 මෙතන ඍණ 4. මෙතන ඍණ 2 මෙතන ධන 2. මෙතන ධන 1 මෙතන ඍණ 1. ලකුණ මාරුවලා ඉන්නවා නම් මේක කුටික සම්මිතිය න්‍යාසය කියලා කියනවා. පළවෙනියෙන් මොකද්ද වෙන්න ඕනේ? ප්‍රධාන විකර්ණයේ අවයව බිඳුවක් වෙන්න ඕනේ ඒක. මෙතන ඊළඟට ප්‍රධාන විකර්ණයේ දෙපස. ප්‍රධාන විකර්ණයේ දෙපස අවයව ගත්තම ධනයි ඍණයි ධනයි. ලකුණ මාරුවලා ඉන්නවා. අපි තව උදාහරණයක් ගත්තොත් මෙහෙම. b සමානයි d කියලා ගමු. d සමානයි බිඳුව ඍණ 6. ඒතර මේක බැලුවම අපිට තේරෙනවා හරි මේ තියෙන්නේ කුටික සම්මිතික න්‍යාසයක්. හේතුවයි ප්‍රධාන විකර්ණයේ අවයව බිඳුවයි දෙපස ලකුණු මාරුලා තියෙනවා. ඊළඟට මම d කියන කෙනා පෙරළුම් න්‍යාසය ගත්තා. d කියන කෙනාගේ පෙරළුම් න්‍යාසය ගත්තොත් d කියන කෙනා පෙරළුම් න්‍යාසය ගත්තොත් පළවෙනි පේළිය බිඳුව ඍණ 6. බිඳුව ඍණ 6 ඔක මාරු කරලා ලිව්වොත් මෙතන බිඳුව ඍණ 6ක් වෙනවා. දෙවෙනි පේළිය ගත්තොත් 6 බිඳුව තියෙන්නේ 6 බිඳුව උම කතාවක් තියෙනවා. හරි. එතකොට මොකද්ද කරන්නේ? මම මෙතන ඍණක් එළියට ගන්නවා. මෙන්න සම්පූර්ණ න්‍යාසය ඍණක් එළියට ගන්නවා. d ගේ පෙරළුම් න්‍යාසය ඍණක් එළියට ගත්තාම බිඳුවෙන් ඍණක් ගත්ත කියන්නේ බිඳුවනේ. ධන 6න් ඍණ එකක් එළියට ගියාම ඍණ 6යි. ඍණ 6න් ඍණක් එළියට ගියාම ධන 6යි. මෙතන ආයි. කොහොම කාරණාවක් තියෙනවා. දැන් මෙතන බැලුවම බලන්න බිඳුව ඍණ 6 බිඳුව කියන්නේ මෙන්න මේ න්‍යාසය. එහෙනම් මම ලියන්න ළමයි. d කියන කෙනාගේ පෙරළුම් න්‍යාසය සමාන d කියන කෙනාගේ පෙරළුම් න්‍යාසය සමාන වෙනවා කාටද? d කියන කෙනාට නෙමෙයි හැබැයි ඍණ d. ඍණ d ට සමාන. d කියන කෙනාගේ පෙරළුම් න්‍යාසය සමාන වෙනවා ඍණ d. හේතුව d කියන කෙනා කුටික සම්මිතික න්‍යාසයක් නිසා. d කියන කෙනා කුටික සම්මිතික න්‍යාසයක් දැවි මෙන්න මේම කාරණාවක් තියෙනවා. තව උදාහරණයක් බලන්න. t සමානයි අතව මෙයාම ලියන්න දෙන්න නිසා. මේ d කියන කෙනාව ගන්නම් b කියන කෙනා පෙරළුම් න්‍යාසය ගත්තා. b කියන කෙනා පෙරළුම් න්‍යාසය ගත්තොත් වෙන්නේ පළවෙනි පේළිය මෙයා නිකන් තීරයක් විතර ලිව්වොත් බිඳුව 4 ඍණ 2. දෙවෙනි පේළිය මෙයා තීරයක් විතර ලිව්වොත් ඍණ 4 බිඳුව 1. තුන්වෙනි පේළිය මෙයා තීරයක් විතර ලිව්වොත් 2 ඍණ 1 බිඳුව. මම ඍණක් කියලා ගන්නවා. bt සමාන ඍණක් කියලා ගත්තාම මෙතන බිඳුවමයි. ධන 4 වෙන එකක් ගියාම ඍණ 4යි. මෙතන ධන 2යි. ඍණ 4 එකක් ගියාම 4යි බිඳුවයි ඍණ 1. දෙකෙන් ඍණ එකක් කියලා ගියාම ඍණ 2යි ධන 1යි බිඳුවයි. හරි. එතකොට බලන්න බිඳුව 4 ඍණ 2 ඍණ 4 බිඳුව 1 2 ඍණ 1 බිඳුව. එම න්‍යාසෙම තියෙන. එහෙනම් මට ලියන්න පුළුවන්. b ගේ පෙරළුම් න්‍යාසය. b ගේ පෙරළුම් න්‍යාසය සමානයි ඍණ b. b ගේ පෙරළුම් න්‍යාසය සමාන ඍණ b. හේතුව ඇයි උම වෙන්න? b කියන කෙනා කුටික සම්මිතික න්‍යාසයක්. b කියන කෙනා කුටික සම්මිතික න්‍යාසයක්. හරි. පොඩ්ඩක් මෙහෙම ලියා ගන්න. සමරස් න්‍යාසයක පෙරළුම එම න්‍යාසයේ ඍණාගයට සමානයි. සමරස් න්‍යාසයක පෙරළුම එම න්‍යාසයේ ඍණාගයට සමාන වේ නම් එය කුටික සම්මිතික න්‍යාසයක් වේ. හරි. ඔය උදාහරණයක් ලියා ගන්න. හරි. ඊළඟට ප්‍රලම්බ න්‍යාසය කියලා කාරණාවක් තියෙනවා. ප්‍රලම්බ න්‍යාසය කියලා එතනදී මෙහෙම දෙයක් වෙන්නේ. න්‍යාසයේ වතාවක්
එයාගේ පෙරළුම් න්‍යාසය ඒකක න්‍යාසය සමාන වෙනවා. දැන් පටලවා ගන්න බෑ කාරණාව. අපි දන්නේ මොකද්ද? අපේ ඉගෙනගත් දේවල් අපි දැනගත්තා. න්‍යාසයක් එයාගේ ප්‍රතිලෝමයත්වයේ ගුණ කරාම අයි ඒකක න්‍යාසයක් ලැබෙන්නේ. ඕක ඕනෑම න්‍යාසයකට හරියට. ඕක කිසි ප්‍රශ්නයක් නෑ. න්‍යාසයක් එයාගේ ප්‍රතිලෝම න්‍යාසයට ගුණ කරාම අයි ඒක න්‍යාස සමාන වෙන්න ඕනේ. හරි ඒ කාරණාව. දැන් ප්‍රලම්බ න්‍යාසය කියලා කාරණාවක් තියෙන එක අපේ සිලබස් එකේ නෑ. කවුරු කෙනෙක්ට පැටලීමක් තියෙනවා නම් ඒක දන්නේ නැති අය දැනගන්න දුන්නේ අත්‍යවශ්‍ය කාරණාවක් නෙමෙයි. කාර්ය පැටලීමක් තියෙන මත දැන ප්‍රලම්බ න්‍යාසයක් කියන නියම කතාව. ප්‍රලම්බ න්‍යාසයක් කියන්නේ න්‍යාසයක් එයාගේ පෙරළුම් න්‍යාසෙත් එක්ක ගුණ වුණාම ඒකට න්‍යාසයක් වෙනවා කියන එක. ඒත් මේ කාරණා දෙකක්. හරි පටලවා ගන්න විතර කාරණා දෙකක් තියෙන්නේ. මේක ඕනම කෙනෙක්ට හරියි. මේ කාරණා ඕනම කෙනෙක්ට හරියි මේ ප්‍රශ්නයක් නෑ. මෙහෙම වෙනවා. න්‍යාසයක් එයාගේ පෙරළුම් න්‍යාසෙත් එක්ක ගුණ වුණා. න්‍යාසයක් එයාගේ පෙරළුම් න්‍යාසෙත් එක්ක ගුණ වුණාම ඒකට න්‍යාසයක් ලැබෙනවා කියන්නේ AT සමාන A. ඒ න්‍යාසයේ පෙරළුම් න්‍යාසය. පෙරළුම් න්‍යාසයයි ප්‍රතිලෝම න්‍යාසයයි සමානයි නම් තමයි ඒක කාරණා වෙන්නේ. හරි. ඒතර ප්‍රලම්බ න්‍යාසය කියන එක මම නැවතත් කියන විභාගෙට ඉච්චර අත්‍යවශ්‍ය එකක් නෙමෙයි. ප්‍රලම්බ න්‍යාසය කියන එක ඉච්චර ලෝක කාරණාවක් නෙමෙයි. මෙතනදී මොකද්ද වෙන්නේ? න්‍යාසයේ පෙරළුම් න්‍යාසය. දින න්‍යාසයක පෙරළුම් න්‍යාසයයි ප්‍රතිලෝම න්‍යාසය සමාන වෙනවා. පෙරළුම් න්‍යාසය ප්‍රතිලෝම න්‍යාසය සමාන වෙනවා. ඒක මෙහෙම ප්‍රකාශනයක් කියනවා. ඒක අපේ ලොකු අත්‍යවශ්‍ය කාරණාවක් නෙමෙයි. මේක අපේ ලොකුවට වැදගත් වෙන එක. ප්‍රතිලෝම න්‍යාසය ඕනෑම න්‍යාසයක ගුණ කරනවා. ප්‍රතිලෝම න්‍යාසය ඕනෑම න්‍යාසයක ගුණ කරාම අපිට ඒක න්‍යාසය ලැබෙනවා. හරි. එතකොට න්‍යාසවල මම හිතන්නේ මේ පස්වෙනි වීඩියෝ එක වෙන්නේ. ඔව් පහ. මෙතනින් අවසන් වෙනවා. මෙතනින් අවසන් තියරිත් ඔක්කොම ඉවරයි. හරි තියරි ඔක්කොම ඉවරයි. අපි සිලබස් එකේ දාලා තියරි ටික උතරින් තියෙනවා. හරි. තව න්‍යාසවල තියරි ගොඩක් තියෙනවා. කාලයක් එක්ක අපේ සිලබස් එකට ඔය ටික ඇති. හරි. ඔය ටික තමයි සිලබස් එකේ තියෙන්නේ. එතකොට තව න්‍යාසවල තියරි වීඩියෝ එකක් දාන්නේ නැහැ. උතරින් ඉවරයි. එතකොට මේක මම හිතන්නේ ඊට කලින් දැන් මේ වීඩියෝ එක ලැබෙන්න ඕනේ. ටික පරක් වුණා. ඒ පොඩි ප්‍රමාණයක් තියෙනවා. ඊළඟට දැන් න්‍යාසවල ගැටලු විසඳීම කියන කාරණාව ගණන් හදන්න බෑ. මම කියන ඔයගොල්ලෝ දැන් තියරි ඔක්කොම ඉවර නිසා ටියුට් එකේ පාස් පස් ගණන් ටික ඕනේ නැහැ. පාස් පස් නැතිව අර තව ගණන් තියෙන පිළිතුරු තියෙන. ඒ ගණන් ටික වඩන්න. හරි. පිළිතුරු තියෙන ගණන් ටික කරන් යන්න. තව ගණන් ටිකකුත් මම ඊළඟ වීඩියෝ එකේ කරන්නේ. මෙතන පාස් පේපර්ස් සියලුම පාස් පේපර්ස්. හරි සියලුම පාස් පේපර්ස් වල බඩ පුළුවන් උත්සාහ කරන්න. හරි පාස් පේපර්ස් හදන්න එපා කියනවා නේද? ඒක උත්සාහ කරන්න. අපි ඊළඟ වීඩියෝ එකේදී ඒව සාකච්ඡා කරමු. පාස් පේපර්ස් ටික ගැන සාකච්ඡා කරමු. ඊට කලින් ඔබට පුළුවන් නම් අර උත්තර තියෙන ගණන් ටික තියෙන්නේ. ඒ ටික උඩ උත්සාහ කරලා පාස් පේපර්ස් උත්කරන්නේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒතර න්‍යාස කියන කාරණාව උතන ඉවරයි. හරි. එතකොට මම ඊළඟ වීඩියෝ එකේදී කරන්නේ පාස් පේපර්ස් ගණන් ටික හදලා අන්තිමට පොඩි සාරාංශයක් කරන්න මේ පාඩම. සාරාංශයක් කළා පාඩම රැක් කළා දාන්න. ඒකත් එක්ක මම Google form එකක් දාලා දෙන්නේ group එකට. Google form එක group එකට දාලා දෙන්නේ. ඔබට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් විශේෂ කාරණාට අදාළ වෙන මොනවා ප්‍රශ්න දෙනවා ප්‍රශ්න නැහැ කියන්නේ. විශේෂ අදාළ මොනවා ප්‍රශ්න තියෙනවා නම් ඒ Google form එක පුරවන්න නම් විස්තර පොඩ්ඩක් දාලා අපිට බලා ගන්න ඕනේ කොහොමද ඔයගොල්ලෝ වැඩ ටික කරන් යනවද කියලා. ඒ Google form එකත් පුරවන්න අපි එතනින් බලන්නම් කොහොමද ඔයගොල්ලෝ ප්‍රතිචාර බලන්න ඕනේ කොහොමද මේක සම්බන්ධ වෙන්නේ සම්බන්ධ. එතකොට න්‍යාස කියන පාඩම මෙතනින් ඉවරයි. මම කලින් කිව්වා වගේ ගුරුත්ව කේන්ද්‍රය කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නේ. ගුරුත්ව කේන්ද්‍රය කරන්න බලාපොරොත්තු වෙමින් ඉස්සරහට අපි ඒකත් එක්ක නැවත හමු වෙමු. එතකොට මේ පාඩම මෙතනින් ඉවරයි. තියරි පොඩ්ඩක් හරියට බලා ගන්න. ටියුට් එක ගන්න ඉවර කරන්න. පාස්වර්ඩ්ස් ගන්න ටික හදන්න පටන් ගන්න. මම ඉක්මනටම ළඟදිම පාස්වර්ඩ්ස් සාකච්ඡා කරන වීඩියෝ එක අප්ලෝඩ් කරන්න. එතකොට අපිට පුළුවන් ඒකත් එක්ක සංසන්දනය කරගන්න. ඊළඟට අර මම කිව්ව Google form එක පොඩ්ඩක් ෆිල් කරන්න. ඒක ෆිල් කරලා ප්‍රතිචාර ලබා දෙන්න. බොහොම ස්තුතියි.